And I can assure you it will be valuable and insightful. You will live with no regrets. Before that, I would like to ask all the participants to rename your name along with your name and your index number. Before we dive into today's session, let me give you a brief introduction to InfiniteLoop 2.0. InfiniteLoop is a six-week-long workshop series organized by the student branch of University of Colombo School of Computing, focusing on carefully curated topics to help smoothen your academic life and introduce you to emerging fields in today's tech world. As you can see on the screen, today's session is about data structures and algorithms. Last week's session was about web development, and next week you will dive into game development. This will be followed by a session on Linux and CTFs, computer systems, and finally, mobile app development. At the end of the workshop series, you will receive a digital certificate of completion. So, share the word with your friends and participate in the topics that interest you. First of all, on behalf of the organizing committee, I want to extend our appreciation for all the submissions on last week's Web 101 task. All your work was wonderful and demonstrated great effort and creativity. Now, I'm excited to announce the winner of the previous session's task based on Web Development 101. Please join me in congratulating Nishshanke Lokavithana for his outstanding performance. Nishshanke was selected based on the following criteria. We prioritized the submission specifically done for InfiniteLoop, and we also considered inclusion of all main components required in portfolio and minimal use of generated code. Let's give Nishshanke a round of applause by clicking the React button. Congratulations, Nishshanke. Today's session on data structures and algorithms will be conducted by Lakshith Nishshanke, a second-year computer science undergraduate at University of Colombo School of Computing. He will provide a detailed introduction to key data structures and algorithms and the essential background knowledge to get you started. Welcome on board, Lakshith. Over to you. You are audible, Lakshith. Hello. So, hello everyone. I'm Lakshith Nishshanke, UCSC Computer Science second year undergraduate. Today, at the session, we are going to discuss data structures and algorithms. Today, plan is to discuss DSA, kind of data structures and algorithms, kind of mock up the data first. Screen share එක පේනවා ඇති කියලා හිතනවා. Yeah, there. Hi, awesome. ඒතර අද plan එක තියෙන්නේ මුලින්ම DSA කියන්නේ data structures and algorithms කියන්නේ මොකක්ද කියලා බලන්න. ඊට පස්සේ අපි DSA දා ඉගෙන ගන්න නම් why does it matter? එතකොට ඊට පස්සේ දැන් අපිට university එකේදී DSA ඉගෙන ගන්න වෙන නිසා එතකොට
යුනිවර්සිටි සබ්ජෙක්ට් එකේදී මොකද මොනවද අපි කරන්න තියෙන්නේ කියලා වගේ බලමු. ඊට පස්සේ කම්පිටිටිව් ප්‍රෝග්‍රෑමින් කියලා ෆීල්ඩ් එකක් තියෙනවා, ඒක ගැනත් පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරනවා. ඊට පස්සේ හෑන්ඩ්ස් ඔන් සෙෂන් එකක් කරනවා, කම්පිටිටිව් ප්‍රෝග්‍රෑමින් කොහොමද කියන DSA දේවල් හැක රෑන්ක් වල කරන්නේ කොහොමද කියලා. එතකොට මම ලක්ෂිත දෙහි හරි හරි ඊට පස්සේ බලමු මුලින් අපි DSA කියන්නේ මොකද්ද. දැන් DSA කියනකොට data structures and algorithms දේවල් දෙකක් තියෙනවා. first එක data structures, ඊට පස්සේ algorithms. එතකොට data structures කියව මම Wikipedia definition එක වගේ ගත්තොත් කියන්නේ data organization and storage format that is usually chosen for efficient access to data. එතකොට නිකන් බේසිකලි කියන්නේ අපිට data තියෙනවා නම් අපි ඒ data අපි organize කරලා නිකන් store කරලා තියාගන්න විදි. එතකොට ඒ කියන්නේ අපිට නිකන් example එකක් විදිහට real world use case එකක් විදිහට හිතන්න පුළුවන්. හිතන්න අපි ගන්න papers ටිකක් තියෙනවා. එතකොට නිකන් colored papers or something. ඊට පස්සේ අපිට දැන් එක එක විදි තියෙන දැන් store ඒව ටික store කරලා තියාගන්න එක නිකන් එක option එකක් තමයි අපිට file එක තියන්න පුළුවන්. පොලිටික ෆයිල් එක දාන්න. ඒ අනෙක් ඔප්ෂන් එක තියෙනවා අපිට නෑ වෝල් එකක් තියෙනවා නම් නිකන් නෝටිස් බෝඩ් එකක් වගේ නම් පේපර් එකකින් පේපර් එක නෝටිස් බෝඩ්ේ පින් කරලා තියන්න. නෑ එක එක විදිහට අපිට ස්ටෝර් කරන්න පුළුවන්. එතකොට හිතන්න දැන් මට ඕනේ දැන් මම කලර් පේපර්ස් ටික තියෙනවා. ඊටසේ මට ඕන මොකක් හරි එක පේපර් එකක් හොයාගන්න. එතන හිතන්න මට දැන් රෙඩ් පේපර් එක ඕන නම් මම දැන් මම papers ටික තියලා තියෙන නිකන් notice board එක වගේ නේ කියන්නේ මම දැන් data ටික තියෙන මේ විදියට මට දැන් red එක ඕන මට නිකන් බලපු ගමන් කියන්න පුළුවන් ආ red එක තියෙන්නේ මෙතන ඒ නිසා මට ඒ red එක ගත්තා යකි. එතකොට ඒ කියන්නේ මට බලපු ගමන් ගන්න පුළුවන්. ඊට පස්සේ නිකන් හිතන්න අපි file එක තිබ්බා කියලා ඒ ටික. එතකොට file එක තියලා නම් තියෙන්නේ දැන් file එක අරලා බලුවට පස්සේ මට නෑ එක paper එකයි ඉන්නේ paper ඊට පස්සේ paper එකකින් එකකින් එක පෙරල් පෙරල් ගන්න ඕනේ මේ ඔක්කොම ටික බලන්න. එතකොට මට ඕන කලර් පේපර් එක හොයාගන්න නම් ඒ ෆයිල් එකේ එකකින් එක බලලා මම හොයාගන්න. අනේ අනේ ඒ විදිහට නිකන් data store කරලා තියාගන්න පුළුවන් එක එක විදිහ තියෙන computers ඇතුළේ. දැන් එතකොට අපිට දැන් එක එක විදිහ වලට يعني same නෑ universal විදිහකට save කරන්න නැතුව එක එක විදිහ වලට save කරගන්න අපිට يعني data store يعني එක එක situation වලදී අපි data handle කරන විදිහ වෙනස්. එතකොට අපිට හැන්ඩල් කරන විදියට ආනම මොස්ට් එෆිෂන්ට් මොකක් හරි ඩේටා ඕගනයිසේෂන් මෙතඩ් එකක් හොයා ගන්න ඕන. එතකොට අර එෆිෂන්සි එක වැඩි වෙන විදියට. දැන් උදාහරණයක් විදියට හිතන්න කලර්ඩ් පේපර්ස් ටික දැන් මට ඕන නම් මාතරි පේප් එකක් ඉක්මනට හොයා ගන්න ලේසිම විදිය තමයි ඒ ටික මොකක් හරි බෝඩ් එක ගහලා තියනවනේ. ඒක බෝඩ් එකේ පින් කරලා තියනවා මට දැන්. මට රික්වයර්මන්ට් එක තියෙන්නේ පුළුවන් තරම් ඉක්මනට බෝඩ් එක හොයාගන්න. සෝරි. පුළුවන් තරම් ඉක්මනට පේප් එක හොයාගන්න මට ගෙලින්ම බෝඩ් එක දිහා බැලුවා. ඊට පස්සේ කලර් එක පෙන්වන ගමන් එක ගත්තා. ඒතර ඒ විදිහට ඒක. දැන් හිතන්නේ ඒ වුණාට මං ගාව කලර් පේපර්ස් ගොඩාක් තියෙනවා like 100. එතකොට දැන් මම බෝඩ් එකනේ A4 size කොට 100ක් ගහලා දෙනවා කියන්නේ ඒක නිකන් එහෙනම් ලොකු ස්පේස් එකක්. එතකොට මේ වගේ වෙලාවල මට කරන්න වෙනවා නිකන් papers ටික ෆයිල් එක දාගෙන ඉන්න. මොකද බෝඩ් එක මට තියන්නේ ඉඩ නැති නිසා. එතන ආන් ඒ වගේ දැන් එතන දැන් ෆයිල් එක දැන් එතකොට මට ඒ අර සිටුේෂන් එකට අනුව data store කරලා තියාගන්න විදිය වෙනස් වෙනවා. එතකොට ඒ සිටුේෂන් එකට දාලා efficient විදියක් හොයාගන්න දැන්. එතකොට එක එක විදිය data organization method වල එක එක advantages තියෙනවා. දැන් අපි බෝඩ් එකක ගැන බැලුවොත් දැන් බෝඩ් එකේදී ඇල්ටන්ටේජ් එක තමයි මට නම් මාර වේගෙන් ක්වරි කරන්න පුළුවන්. ඒ කියන්නේ බලපු ගමන් මට කියන්න පුළුවන් මේ පාට කොතනක් තියෙන්නේ කියලා. දොර එක ඇඩ්වාන්ටේජ් එක. ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි එතකොට ඒකට ගොඩක් ලොකු ස්පේස් එකක් කියන්නේ. එතකොට අපි ෆයිල් එක්සැම්පල් එක ගත්තොත් ඒකේ ඇඩ්වාන්ටේජ් ඩිස්ඇඩ්වාන්ටේජ් එක තමයි පොඩි ස්පේස් එකකදී අපිට නම් ෆයිල් එකේ පේපර්ස් තියලා තියෙනවා කියන්නේ පොඩි ස්පේස් එකක්. පොඩි ස්පේස් එකකදී ඩේටා ඔක්කොම තියලා තියන්න පුළුවන්. එතකොට ඒකේ ඩිස්ඇඩ්වාන්ටේජ් එක වෙන්නේ අපිට සෝරි ක්වරි කරන්න ඕන නම් එකින් එක බලන්න නැහැ. මම කරේ පැක් ඕන නම් එකින් එක බලන්න.
අන්න ඒ විදිහට අපි දැන් data stores computer එකෙත් නිකන් data store කරලා තියෙන විදිහවලට එක එක disadvantages advantages තියෙනවා. එතකොට මොකද situation එකකට ගැලපෙන විදිහට අර advantages වැඩිම වෙන විදිහට අපි data ටික save කරලා තියනවා. අන්න ඒ ඒකට තමයි data structures කියලා කියන්නේ. ඊළඟට algorithms. එතකොට algorithm කියන එකේ definition එක ගත්තොත් finite sequence of mathematically rigorous instructions typically used to solve a class of specific problems or to perform a computation. දැන් Wikipedia definition එක මෙහෙම තිබුණාට basically algorithm එක කියන්නේ මොකක් හරි දෙයක් කරන steps ටිකක්. එතකොට ඔයාලා O level වගේ ID ගන්නලා තියෙනවා එහෙම නැත්නම් මං හිතන්නේ දැන් ඔලවලට කලිනුත් ආයිඩිය තියෙන සබ්ජෙක්ට් එකක් විදියට එහෙම එහෙම මොනා හරි ගැන දන්නවා නම් ඇල්ගොරිතම්ස් කියන්නේ මොනවද කියලා උගන්වනවා. එතකොට උගන්වනකොට කියලා දෙන්නේ නිකන් මොකක් හරි නිකන් තේ හදන ස්ටෙප්ස් ටිකක්. එතකොට තේ හදන ඇල්ගොරිතම් එක කියලා. එතකොට නිකන් වතුරුණු කරන තේ දාන සීනි දාන අර තේ එකක් හදන ස්ටෙප්ස් ටික වගේ කියලා නිකන් මෙන්න මේකට තමයි ඇල්ගොරිතම් එකක් කියන්නේ කියලා කියනවා. එතකොට ඒ ඩෙෆිනිෂන් එකත් නිකන් වෙන සුපර් සිම්පල් වුණාට ඒකත් හරියට මොකක් හරි දෙයක් කරන ස්ටෙප්ස් ටිකක් තමයි ඇල්ගොරිතම් එක කියන්නේ. දැන් අපි ප්‍රෝග්‍රෑමින් කරනකොට ඒ කියන්නේ මෙමුණියක් කම්පියුටින් ෆීල්ඩ් එකේදීම අපි ප්‍රොබ්ලම් සෝල්ව් කරන්න ට්‍රයි කරන අපි ප්‍රොබ්ලම් හම්බෙනකොට අපිට හුඟක් වෙලාවට ඒ ප්‍රොබ්ලම් එක කලින් කවුරු හරි සෝල්ව් කරලා තියෙන එකක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ නිකන් completely 100% unique problem එකක් අපිට හම්බෙන්න තියෙන chance එක හෙනම අඩුයි. එතකොට දැන් අපි හැමදේම කරන ඕනේ අර wheel එක reinvent කරනවා කියන්නේ එහෙම කරන්න ඕනේ නැහැ. එතකොට කවුරු හරි solve කරලා තියනවා නම් මේ ප්‍රශ්නේ අපිට එයාගෙන් ඉගෙනගෙන අපේ ප්‍රශ්නේ solve කරන්න පුළුවන්. දැන් එතකොට මට මොකක් හරි problem එකක් මට හම්බෙනකොට ඊට පස්සේ මට කලින් කාට හරි ඒ problem එක හම්බෙලා එයා මොකක් හරි විදියක් හොයාගත්තොත් ඒක solve කරන්න ඒ AI problem එක solve කරපු steps ටික නිකන් document කරලා වගේ තියෙනවනම් අන්න ඒක algorithm. එතකොට මට අර මං කලින් මිනිස්සයා ඒ problem එක solve කරපු steps වලින් මගේ problem එකත් මම solve කරනවා. අන්න ඒකට කියන්නේ මම අර algorithm එක use කරනවා කියලා. එතකොට සමහර වෙලාවට ඒ කියන්නේ මෙතනදී අර ප්‍රොබ්ලම්ස් අර එක්සැක්ට් සේම් විදියට නිකන් වෙන කවුරු හරි සෝල්ව් කරලා තියෙනවා වෙන නිකන් අපිට සමහර ලාඩ පේන්න පුළුවන් අපි මොකක් හරි ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරන්න ඕනේ ඒක යුනික් මේක මට විතරක් ඇවිල්ලා තියෙන හැම එකක් කියලා. එතකොට හුඟක් වෙලාවට වෙන්නේ අපේ ඒ ප්‍රොබ්ලම් එක අපිට නිකන් පොඩ්ඩක් චුට්ටක් හාඩ් මෑඩ් කියලා කන්වර්ට් කරගන්න පුළුවන් නිකන් කලින් කෙනෙක් එන්කවුන්ටර් වෙච්ච නිකන් වෙල් ඩිෆයින්ඩ් ප්‍රොබ්ලම් එකකට. ඉතින් ඒ එහෙම වෙලාවට ඒ ඇල්ගොරිතම් යූස් කරන්න පුළුවන් අපිට. ඉතින් අන්න ඒ පාට් එකට තමයි මේ DSA වල මේ ඇල්ගොරිතම්ස් කියලා කියන්නේ. ඊළඟට මුලින්ම DSA data structures and algorithms කියලා જાතියක් තියෙනවා. ඒ දැන් අපි මේක ඉගෙන ගන්න. Obvious reason එක තමයි දැන් ඔයාලා UCSC එකේ නම් දැන් computer science කෙනෙක් නම් first sem එක DSA දෙන second sem එක DSA දෙන දැන් ඔයාලට නම් මම syllabus change එකත් එක්ක subject name එක වෙනස් ඇති වෙනට the same thing. ඒකත් අපිට නම් දැන් second year එකට DSA 1 2 3 කියන එක දිගට තියෙනවා. නිකන් 3 credit subjects. එතකොට option එකක් නැහැ කරන්න වෙනවා අනිවාර්යයෙන්ම GP එක තියාගන්න නම් අනිවාර්යයෙන්ම කරන්න වෙනවා. ඉතින් ඒක අර obvious reason එක නේ හැම කෙනෙක් IEEE information system එකට තියෙනවා DSA. එතකොට නේ computer නේ හුඟක් degree එකක් තියෙනවා ඉතින් DSA. එතකොට ඉතින් වෙන choice එකක් නැහැ ඉගෙන ගන්නව ඇරෙන්න. ඒක first reason එක. ඊළඟට තමයි job interviews. එතකොට දැන් ඔයාලා fan ගැන දන්නවනම් fan කියන්නේ Facebook, Apple, Amazon, Netflix, Google. ඒ වගේ එතකොට තව තව ලොකු කම්පැනිස් ඉන්නවා මීඩියා හැම ගොඩක් ලොකු. එතකොට ඒ වගේ කම්පැනිස් වල නිකන් හුඟක් පොපියුලර් නිකන් බීම් එකක් වෙන තරම් නේ පොපියුලර්. හැම හැමෝගෙම ෆස්ට් ටෙක්නිකල් ඉන්ටර්විව් එක කියන්නේ ෆස්ට් ඉන්ටර්විව් එකට තියෙන ටෙක්නිකල් ඉන්ටර්විව් එක. ඒ ටෙක්නිකල් ඉන්ටර්විව් එකේ ෆුල් තියෙන්නේ data structures and algorithms ප්‍රශ්න තියෙන්නේ. නිකන් මුළු ඉන්ටර්විව් එකටම අහන්න එච්චරයි. එතකොට අර ඒ වගේ ඒවට පොඩ්ඩක් හොඳට ෆේස් කරන්න නම් අර දැන් ඉඳලම නිකන් ෆස්ට් ඉයර් වගේ නම් ෆස්ට් ඉයර් ඉඳලම පොඩ්ඩක් හොඳ බේස් එකක් තියෙන්න ඕන.
ඒ කියන්නේ යුනිවර්සිටි වලලා මම දැන් ජොබ්ස් වලට ඇප්ලයි කරන කාලේ කියලා ඊට පස්සේ ආයෙ ඉගෙන ගන්න තරම් වෙලාවක් නැහැ. එතකොට ලොකු කම්පැනිස් වල නෙමෙයි නිකන් හුඟක් කම්පැනිස් වල ෆස්ට් ඉන්ටර්විව් එකට තියෙන්නේ DS. ඒ කියන්නේ ඒ ඉන්ටර්විව් එක පාස් වුණොත් තමයි ඊළඟ ඒවට යන්නේ. සමහර ලවල්ට ලංකාවේ ටිකක් අඩුයි, බට් ස්ටිල් ඉන්ඩස්ට්‍රි ස්ටෑන්ඩර්ඩ් එක වගේ තියෙන ෆස්ට් ටෙක්නිකල් ඉන්ටර්විව් එක DSA වලින් තමයි ප්‍රශ්න තියෙන්නේ. ඊළඟට වාල නිකන් අර කම්පියුටින් ඒ ඩිග්‍රීස් වල ග්‍රැජුවේට්ස් ලා ඉන්න මොනා හරි නිකන් ගෲප්ස් වල එහෙම ඉන්නා නම් කියන්නේ ඒ කමියුනිටි එක කොට සම්බන්ධ වෙන මෙන්න ෆ්‍රේස් එක දන්න මැදින ලීඩ් කෝඩ් ග්‍රයින්ඩින් කියලා. එහෙම ඒ කියන්නේ දැන් ලීඩ් කෝඩ් කියන්නේ වෙබ්සයිට් එකක් ඉන්ටර්විව් ක්වෙස්චන්ස් දෙන ඉන්ටර්විව් ක්වෙස්චන්ස් කියන්නේ කෙලිම DSA ප්‍රශ්නමයි තියෙන්නේ. එතකොට ඒවා නිකන් හැමෝම නිකන් කියන්නේ නිකන් ලීඩ් කෝඩ් හොඳටම ග්‍රයින්ඩ් කරන්න ඕන, මම නිකන් ඉන්ටර්විව් එක කරන වෙලින් ප්‍රොබ්ලම්ස් 1000ක් සෝල් කරන්න ඕන, අරයාලගේ රේටින් සිස්ටම් එකක් එහෙම දෙනවා නිකන් මේ රේටින් එකට යන්න ඕන, මගේ රේටින් එක 1600 වෙන්න ඕන කියන අර ගොඩාක් ප්‍රැක්ටිස් කරනවා මේක. ඒ කියන්නේ එතකොට හුඟක් කට්ටිය යුනිවර්සිටි වල ග්‍රැජුවේට් වුණාට පස්සේ ඉන්ටර්විව්ස් වලට යන්න කලින් මේ ලීඩ් කෝඩ් ග්‍රයින්ඩ් කරන එක කරන්නේ. එතකොට එහෙම නැතුව DSA දැන් අපිට යුනිවර්සිටි සබ්ජෙක්ට් එකක් විදිහට තියෙන එක ඒ ගමන්ම නිකන් හොඳට ප්‍රැක්ටිස් කරලා ගියා නම් එතකොට ඒ ඒ කාල වෙනකොට බලන් දුක් විඳින්න ඕනේ. ඊළඟට මීම් ටිකක් තියෙනවා. එතකොට මේ තව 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 නිකන් මතයක් තියෙනවා දැන් DSA කියන ටිකක් ලාලා අමාරු සබ්ජෙක්ට්. එතකොට අර සමහරුන්ට හිතා ගන්න බෑ මොකද මම දැන් මේ DSA වල මෙහෙම මෙහෙම ඇඩ්වාන්ස්ඩ් එක එක જાති තියෙනවා. දැන් මම ෆ්‍රන්ට් එන්ඩ් ඩෙවෙලොපර් කෙනෙක් වෙනවා නම් මං ඇයි මේවා යූස් කරන්නේ? එතකොට වැඩක් නෑනේ මට DSA කියන එක. එතකොට නෑ ඒක නිකන් ලොකුවට අර මං මුලින් කිය අර මේ ෆෑන් ගේවා ඒ ෆස්ට් ටෙක්නිකල් ඉන්ටර්විව් එක අමාරුයි කියලා. ඒක නම් මීම් එකක් වෙලා තියෙනවා කියලා කියන්නේ. කට්ටිය කියනවා නිකන් පොඩ්ඩක් පබ්ලික් මතයක් තියෙනවා. පබ්ලික් මතයක් තියෙනවා නිකන් ෆස්ට් ඉන්ටර්විව් එක DSA වලින් තියලා වැඩක් නැහැ, මන්නේ ජොබ් වල ඩියුස් වෙන්නේ නැහැ නේ, ඇයි මේ මෙහෙම කරන්නේ කියලා. සේම් ටින් සේම් ටින් හරි. එතකොට දැන් DSA කියන එක DSA කියන එක අපි දැන් DSA එකේ parts දෙකක් තියෙනවා, එකක් data structures අනික algorithms. data structures කියන්නේ මොකක්ද කියලායි algorithms කියන්නේ මොකක්ද කියලායි දෙකම බැලුවා අපි. එතකොට දැන් basically ඒ දෙක එකතු වුණාම DSA කියන්නේ මොකක්ද? DSA කියන්නේ just problem solving. ඒ කියන්නේ දැන් මේ නිකන් computer science කියන එක ගත්ත computer science software engineering ඒ ඔක්කොම දේවල් ගත්තම අපි නිකන් basically කරන්නේ හැමදේම මොකක් හරි problem එකක් solve කරන එක. දැන් computers හදලා තියෙන්නේ නිකන් computer හදන්න පටන් ගත්තේ මුලින් calculators වෙනකොට අරකට මේකද නෑ මොන මොන හරි දෙන problem එකක් solve කරන්නේ. දැන් අර ඒක ඒක improve වෙලා නිකන් එන complex system එකක් වුණාට අපි still කරන්නේ නෑ fundamental level එකකින් problem solve කරන එක. එතකොට දැන් මේ DSA වලේ DSA use කරලා අපි නිකන් කරන්නේ problem solving කියන එක නෑ formalize කරන scene එකේ තමයි තියෙන්නේ. එතකොට එතකොට තියෙනවා නිකන් දැන් කම්ප්ලීට්ලි නිකන් මේ ෆීල්ඩ් එක අපිට කරන්න තියෙන්නේ මේ ප්‍රොබ්ලම් සෝල්විං නම් දැන් ප්‍රොබ්ලම් එකක් හම් වෙනකොට අපි ඇසියුම් කරොත් දැන් ඒ ප්‍රොබ්ලම් එක අපිට කම්පියුටර් එකකින් සෝල්ව් කරන්න පුළුවන් කියලා. කියන්නේ කම්පියුටර් එකකින් සෝල්ව් කරන්න බැරි ප්‍රොබ්ලම්ස් තියෙනවා ඒවත් අතහැරලා දානවා. ඒක එතකොට දැන් කම්පියුටර් එකකින් සෝල්ව් කරන්න පුළුවන් නිකන් අර ප්‍රොබ්ලම් එකක් තියෙනවා නම් ඒකට අර ප්‍රොබ්ලම් එක බලනකොට මේකට ඔබ්වියස් සොලියුෂන් නැත්තේ. ඔබ්වියස් සොලියුෂන් එක තමයි පොසිබිලිටිස් ඔක්කොම ට්‍රයි කරන එක. ඒ කියන්නේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. ඒකට ප්‍රශ්නෙට මොකක් හරි ආන්සර්යක් තියෙනවා. ආන්සර් කියන්නේ සාම්පල් ස්පේස් එකක් තියෙනවා. එතකොට මුළු සාම්පල් ස්පේස් එකම ට්‍රයි කරලා බැලුවොත් අපිට ඔබ්වියස්ලි කියන්න පුළුවන් උත්තරයක් තියෙනවා කියලා. සාම්පල් ස්පේස් එක නැත්තම් උත්තරයක් නැහැ. හරි මොකද්ද උත්තරය කියලා හොයාගන්න හැම පුළුවන්. එතකොට එතකොට ඒ කියන්නේ හැම ප්‍රොබ්ලම් එකකම මේ විදිහට අපිට සොලියුෂන් එකක් හොයාගන්න පුළුවන්. සොලියුෂන් එක තමයි සෑම්පල්ස් ඔක්කොම දේ චෙක් කරන්නේ.
දෙකට අපි කියන්නේ බ්‍රූට් ෆෝස් කරනවා කියලා. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ දැන් මේ බ්‍රූට් ෆෝස් කරන එකත් extremely slow වෙන්න පුළුවන් සමහර cases වල. එතකොට මේ data structures and algorithms use කරලා අපි කරන්නේ මොකක් හරි problem එකක් අපිට හම්බුනාම දැන් computer එකක් කියන්නේ input process output නේ. එතකොට computer අපි problem එකක් solve කරනවා කියන්නේ ඒකට input එකක් කරනවා මොකක් හරි process කරනවා output කරනවා. එතකොට අපි DSA යූස් කරලා අපිට ලැබෙන input එක මොකක් හරි data structures වලින් efficient විදිහට store කරලා organize කරලා ඒ ටික කරනවා. ඊට පස්සේ මොකක් හරි algorithm එකකින් process කරනවා. ඊට පස්සේ අපි output එක දෙනවා. ඒක තමයි DSA වල basically කරන්නේ. එතකොට මම ඒකට එන්නේ අපිට example එකක් කරගන්න මම ඒකට තෝරගත්තේ find if an element exists in a sorted list of numbers. එතකොට ප්‍රශ්නේ කියන්නේ අපිට දීලා තියෙනවා sorted list එකක්. ඊට පස්සේ ඒ sorted list එකේ element එකක් තියෙනවද කියලා මම. එතකොට දැන් මම white board එකක් ගන්නම්. ඔයාලට පේන මැති කියලා හිතනවා වයිට් බෝඩ් එක. ඒ කියන්නේ දැන් අපිට නම්බර්ස් ලිස්ට් එකක් දීලා තියෙනවා සෝට් කරන්න. ඒ කියන්නේ අපි අඳිමු නිකම්. මේ ලිස්ට් එකක් දීලා තියෙනවා. මේ ලිස්ට් එකේ කොතන හරි දැන් මොන හරි ඉලක්කම් ටිකක් තියෙන්නේ නිකන් 1 2 3 4 5 6 7 9 කියලා දැන්. ඊට පස්සේ එතන මොකක් හරි එලිමන්ට් එකක් තියෙනවා. මැද්දේ තියෙන එලිමන්ට් එකක් හොයන්න තමයි හොයන එක තමයි අපිට කරන්න තියෙන්නේ. කියන්නේ මට චෙක් කරන්න තියෙන්නේ නිකන් 6 කියන වැලියු එක මේ array එකේ තියෙනවද කියලා. එතකොට දැන් ඒක කරන්න තියෙන obviousම විදිය මොකක්ද? පල් පොඩ්ඩක් චැට් එකේ දාන්න බලන්න මොන ideas තියෙනවා solve කරන්න. basically වලට array එකක් දීලා තියෙනවා ඉලක්කම් ටික sorted. ඒකේ අපි කියන ඉලක්කමක් ඒ array එක ඇතුළේ තියෙනවද නැද්ද කියලා හොයන්න ලේසිම විදිය. ලේසිම කියන්නේ obvious නෝල් හිතන විදිය. chat එක දාන්න පුළුවන්. සූඩ කෝඩ් එකේ වුණා නිකම් නිකම් රෆ්ලි කියන්නේ නිකම් සිංගල් නිකම් සිංගල් සෙන්ටර්ස් එක. answers එනවා 1 by 1 compare කරන්න බලන්න target value එකත් එක. ඕ sequential search. ඔව් ඒක තමයි 1 by 1. we can use binary search. binary search දැන් කියන්නේ පරි ඊළඟට මේ ඒතර ඒක obvious මේක නෙමෙයි නේද? obvious මේක sequential search එක කියන්නේ value එකෙන් value එක compare කරගෙන යනවා කියන්නේ. දැන් හිතන්න මුලින්ම චෙක් කරගෙන යන්න පුළුවන් target value. දැන් obvious මේකේ දැන් අපිට problem එකක් දුන්නා. ඒකට obviously solve කරන්න තියෙන්නේ දැන් අපිට කරන්න තියෙන value එක තියෙනවාද කියලා හොයන්න. අපිට possible possibilities ඔක්කොම check කරනවා කියන්නේ possible positions ටික. ඒ කියන්නේ දැන් එන්න නිකන් තියෙන position ඔක්කොම ටික check කරගෙන යනවා. එතකොට හිතන්න දැන් මම array එකක් ලියාගෙන හිටියා නම් ලේසි. මෙහෙම array එකක් තියෙනවා.
ඉලක්කම් ටිකක් දාමු. දැන් මේක array එක sorted කියන නිසා බලමු නිකන් 1 3 7 8 21 විසි හය 30 මේක තමයි අපි දැන් ඇරේ එක. එතකොට දැන් අපි හිතමු දැන් අපි අපි query දැන් sequentially ඔක්කොම element ටික check කරගෙන යනකොට අපිට එන්න බලන verse ම time එක මොකද්ද? දැන් මේක මේ මේ වගේ දේවල් වල DS වලදී ඉස්සරහට subject එක විදිහට ඉගෙන ගන්නකොට කියලා දෙයි formally. එහෙම නැතුව දැන් මම නිකන් generally කියන්න අපි නිකන් problem එකක් solve කරනකොට අපි සාමාන්‍යයෙන් අර algorithm එක කොච්චර efficiently කියලා හිතනකොට අපි check කරන්න input එකේ worst case එක. Input එකේ worst case එක කියන්නේ නිකන් අර අපේ time එක නිකන් අවුල්ම වෙන්න පුළුවන් case එක තමයි හිතන්නේ. දැන් දැන් අපි computer එකේ mark කරේක operation එකක් කරනකොට ඒ operation එකේ mark කර time එකක් යනවා. එක එක instruction එක කර time එකක් යනවා කියලා හිතුවා. එතකොට දැන් අපි හොයන්නේ මේකේ 40 නම් අපි මුලින් ඉඳන් හිතාගෙන හිතන්නකො මුලින් ඉඳන් අපි එකකින් එකකින් එක චෙක් කරගෙන චෙක් කරගෙන යනවා කියන්නේ. එතකොට මේක චෙක් කරන මේ 3 7 8 21 එහෙම ඔක්කොම චෙක් කරගෙන ගිහිල්ලා අන්තිමේට කියන්න තමයි අපිට හම්බෙන්නේ මේ 40 කියන වැලියුම මෙතන තියෙන එක. එතකොට හිතන්න මෙතන දැන් වැලියුස් වෙන 1 2 3 4 5 6 7 8 9 10 10. එතකොට instructions 10 10 කියන්නේ instructions කියන්නේ අර ලූප් කරන්න අර වට මේ වලට යන කම්පියුටර් එකේ ඉන්ස්ට්‍රක්ෂන්ස් යනවා තමයි නිකන් හිතන්නකො නිකන් ඔව් නිකන් බේසිකලි හිතන්නකො නිය අර එක ඉන්ස්ට්‍රක්ෂන් එකක් කියලා හිතන්න එක කම්පෙයාර් කරන එක. එතකොට ඒ වගේ 10ක් යනවා. එතකොට අපිට කියන්න පුළුවන් දැන් එක කම්පැරිසන් එකකට ටයිම් එකක් යනවා නම් C කියලා ඒක කම්පැරිසන් එකට යනවා C C කියලා ටයිම් එකක්. ඊට පස්සේ කම්පෙයාර් කරන්න අපි හිතමු එලිමන්ට්ස් තියනවා කියලා n ගණනක්. එතකොට එලිමන්ට්ස් n ගණනක් තියෙනවා. එතකොට අපිට මේ අපේ නම්බර් එකක් තියෙනවද කියලා හොයන්න යනවා C into n instructions යනවා කියන්නේ එක instruction එක instruction එකට constant time කියලා හිතුවොත් C into n තප්පර ගණනක් යනවා අපිට. එතකොට හිතන්න දැන් මේ ප්‍රොබ්ලම් එකේ තිබ්බා කියලා අපිට queries ගොඩක් ඒ කියන්නේ මට දැන් single array එකක් දීලා query කරලා අහනවා මම නිකන් multiple numbers අහන මේ number එක මේ array එකේ තියෙනවද නැද්ද කියලා. එතකොට දර ඒ හැම එකටම අපි මුලින් ඉඳන් අගට යනකම් යන්න ඕනේ මේ ඒ number එක තියෙනවද කියලා හොයාගන්න. ඉතින් එතකොට හිතන්න මම දැන් q numbers ගන්න කියන්නේ queries ගන්නට q කියලා number එකක් මම assign කරලා q numbers ගන්නක් දෙනවා මේ array එකේ තියෙනවද කියලා හොයන්න. එතකොට දැන් එක නම් එකක් හොයන්න c into n time එක යනවා නම් q ගණක් හොයන්න යනවානේ c into n into q. දැන් මේ වගේ ටයිම් එකක් යනවා. දැන් අපේ ප්‍රොබ්ලම් එකේ තියෙන්නේ n numbers ගණක් දීලා තියෙනවා. ඒකේ අපි q නම් n number array එකක් තියෙනවා. q numbers ගණක් දෙනවා. ඒ හැම නම් එකක්ම මේ array එකේ තියෙනවා කියලා හිතන්න. හොයන්න.
එතකොට එකක් හොයන්න වර්ස් කේස් එකේදී අපිට යනවා. ඒ කියන්නේ අපිට හොයන array එකේ අගට තමයි අපි හොයන ඉලක්කම තියෙන්නේ. C into n යනවා වර්ස් කේස් එකේදී එකක් හොයන්න. ඒ වගේ q ඉලක්කම් ගණනක් හොයන්න තියෙනවා. ඒකට යනවා C into n into q time. ඉතින් නිකන් clear ද කාටද මම හරි ප්‍රශ්න තියෙනවද? නෑ කියලා හිතලා මට ප්‍රශ්න තියෙනවා මගෙන් පතාගෙන මම දැන් හරි මේ chat එකට දාන්න මම check කරනවා. එතකොට මම දැන් මේ sequential search එකේ අපි දැන් එක sample case එකකට අපි බලමු දැන් time එක approximately කොච්චරක් යනවාද කියලා. C and Q එක explain කරන්න. ඒ කියන්නේ C and Q එක කියන්නේ මේකයි දැන්. අපි දැන් කෝඩ් එකක් ලිව්වොත් මේකේ දැන් මුලින්ම q කතාව අමතක කරලා දාන්න. දැන් මට array එකක් දීලා තියෙනවා length එක n. එතකොට මට මොකක් හරි number එකක් දීලා ඒ number එක තියෙනත් කියලා හොයන්න කියන්නේ. එතකොට දැන් අපි කතා වුණා දැන් ඒකට obvious solution එක තමයි sequential search. එක number එකකින් එකට ඒ කියන්නේ මම මුලින්ම දැන් මම 40 නම් හොයන්නේ. 41 වලට compare කරනවා වැරදි. ඊට 3 වලට compare කරනවා වැරදි. 7 වලට compare කරනවා වැරදි. එහෙම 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 යනවා. 40 වලට යනකම්. එතකොට දැන් 40 වලට ආවට පස්සේ තමයි මට කියන්න පුළුවන් 40 ත් එක්ක compare කරලා බලුවා මා same එක තියෙනවා. ආ කියන්නේ මට array එකේදී මේක හම්බුණා කියලා. එතකොට දැන් මෙතන comparisons වෙලා තියෙනව නේද? comparisons වෙලා තියෙනවා n ගන්න. ඊට පස්සේ එතකොට ඒ කියන්නේ අපිට එක ඉලක්කමක් තියෙනවාද කියලා හොයාගන්න යනවා comparison set ගන්නක්. දැන් හිතන්න එක comparison එකක් කරන්න අපි දැන් අපේ computer එකට යනවා කියලා time එක C කියලා, ඒ කියන්නේ මම C කියලා මේ constant එක දාලා දෙන්නේ. හිතන්නකො නිකන් millisecond කියලා හිතන්න. දැන් එක comparison එකක් කරන්න millisecond 5ක් යනවා නම් එතකොට මේ එක comparison එකකට millisecond 5යි. එතකොට මේ එක ඉලක්කමක් තියෙනවද කියලා හොයන්න මට comparisons n ගණනක් කරන්න වෙනවා. එතකොට ඒ ඔක්කොම කරන්න n into 5 යනවා. එතකොට කියන්නේ n equal to 6යි නම් මට millisecond 50ක් යනවා මුළු array එකම search කරන්න. අන්න එතනින් තමයි c into n කෑල්ලෙන්. එතකොට දැන් මම 5 වෙනකොට c දානවා array එකේ length එකට n දානවා. එතකොට එතන c into n. ඊට පස්සේ දැන් q queries කියන්නේ දැන් මම array එකේ එක ඉලක්කමක් තියෙනවාද කියලා q වාරයක් හොයනවා. ඒ කියන්නේ මට දැන් q කියලා දුන්නොත් 2යි 35යි 40යි මේ හැම එකකටම මම මුලින්ම 2 මේක දිගේ යනවා තියෙනවද නැද්ද කියලා බලන්න. ඊට පස්සේ 35ත් අරගෙන මේක දිගේ යනවා තියෙනවද නැද්ද කියලා බලන්න. අන්තිම හරියෙන් හම්බෙනවා. 40 වලටත් එහෙම බලාගෙන යනවා අන්තිමේට හම්බෙනවා. එතකොට දැන් එක ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරන්න දැන් වර්ස් කේස් එකේදී යනවනේ අපිට n ගණනක්. එතකොට n comparisons ගණනක් යනවා. ඒ වගේ ඒවා q වාරයක් කරනවා. එතකොට n into q comparisons ගණනක් ඔක්කොම නේ ෆුල් ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන්න මට යූස් වෙලා. එතකොට දැන් ඒ එක comparison එකක් කරන්න යන ටයිම් එක මම c කියලා ගත්තොත් ෆුල් ටයිම් එක ගිහිල්ලා මට c into n into q. Clear. Awesome. එතකොට දැන් sample case එකක් හිතමු. මම කියනවා එක comparison එකක් කරන්න යන වෙලාව වෙලාව මම දන්නේ නැහැ. වෙලාව මතක කරන්න. අපි හිතමු නිකන් මට දීලා තියෙන array එකේ size එක 10 to the power 6. ඒ කියන්නේ 10 to the power 6. එතන 10 to the power 6 කියන්නේ නිකන් අර අපිට ලොකු ගණන් කරන computers වල elements එක deal කරනවා නම් usual amount එක. ඒක 10 to the power 6 elements ගණක් තියෙනවා. ඊට පස්සේ queries කරන්න තියෙනවා මර 10,000. ඒ කියන්නේ 10 to the power 4.
එතකොට ඒ කියන්නේ දැන් මගෙන් මට දීලා තියෙන array එකේ length එක 10 to the power 6. ඒක මම මට දැන් මට මට තව දෙනවා 10 to the power 4 ඉලක්කම් ගානක්. එතකොට ඒ 10 to the power 4 හැම ඉලක්කමකටම මම මුළු array එකම search කරලා බලන්න ඕනේ මේ ඉලක්කම තියෙනවද කියලා. එතකොට දැන් අපි discuss කරන්නේ දැන් ඒක කරන්නේ n into q into c time එක යනවා කියලා. දැන් මම c කියලා align කරලා comparisons ගාන විතරක් බලුවොත් ඒ කියන්නේ මම instructions වගේ නෑ හිතුවොත් යනවා n into q ගාන. N into Q and the quota 10 to the power 10. Again, 10 to the power 6 multiplied by 10 to the power 4 again. 10 to the power 10. It's a quota the api DSA gun got a UCSC get the මුලින්ම කරන්න ලැංග්වේජ් එක C. එතකොට C C++ වගේ ලැංග්වේජ් වලට මෙහෙම ප්‍රොබ්ලම් සෝල්ව් කරනකොට මේක නිකන් ජෙනරල් ටිප් එකක්. අර ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරනකොට අපි අර ප්‍රොබ්ලම් එක රන් වෙන්න යන ටයිම් එක වගේ නියන් අර එස්ටිමේෂන් එකක් ගන්නකොට අපි සාමාන්‍යයෙන් කරන්නේ අපි assume කරන 10 to the power 8 instructions single second එකදී run කරන්න පුළුවන් කියලා අපිට හිතනවා. يعني ඒක rough estimate එකක් විදිහටනේ හරියට. ඒ කියන්නේ දැන් මම දැන් second මේක නිකන් අර C C++ program run වෙන speed එක මේ නිකන් generally computer එකෙන් computer එකට නස් වෙනවා. එතකොට ඒ වගේ එක එක දේවල් වෙන්න පුළුවන්. අපි නිකන් අර rough estimate එකක් ගන්න හිතන්නේ instructions මෙච්චර ගණන් කරන්න. එතකොට දැන් තප්පරයකට ඩන් කරන්න පුළුවන් 10 to the power 8 නම් දැන් මෙතන n into the power sorry n into q problem එක solve කරන්න අපිට 10 to the power 10 steps ගණන් යනවා නම් එතකොට මේ program එක run කරන්න steps කි තප්පර කීයක් යනවාද කියන එක අපිට calculate කරන්න පුළුවන්. ඒ කියන්නේ full instructions gone divided by instructions per second. එවර 10 to the power 10 කියන එක 10 to the power 8 වලින් බෙදුවම එන්නේ 10 to the power 4 නෙමෙයි 2. හරි. දැන් එතකොට 10 to the power 2 seconds ගානක් යනවා. එතකොට 10 to the power 2 කියන්නේ 100ක් නේ. දැන් එතකොට මේ ප්‍රොබ්ලම් එකේ අර මම දීපු ඉන්පුට් සයිස් වලට කියන්නේ n equal 10 to 6, q equal 10 to 4 එක සෝල්ව් කරන්න බැරුණා තප්පර 100ක්. තප්පර 100ක් කියන්නේ විනාඩි 2ක් වගේ. ඔව්. තප්පර ඔව් විනාඩි 2ක් වගේ. එතකොට දැන් ඒක තමයි අපේ දැන් අපේ දැනට තියෙන සොලියුෂන් එක. දැන් මේ වගේ ඉන්පුට් එකකට අපිට යනවා තප්පර 100ක් සෝල්ව් කරන්න. දැන් මේක කරන්ද දැන් මේක ඔබ්වියස් විදියනේ. දැන් අපි දැන් DSA ඉගෙන ගත්තොත් අපිට DSA නොලෙජ් එක යූස් කරලා මේ ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන්න පුළුවන්. එතකොට මම අහනකොට ඉස්සෙල්ලත් එක්කෙනෙක් ආන්සර් එකක් දුන්නා බයිනරි සර්ච්. බයිනරි සර්ච් කියලා සර්ච් ඇල්ගොරිතම් එකක් තියෙනවා. ඒක අපිට යූස් කරන්න පුළුවන් මේ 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 සිටුේෂන් එකේ. මම බයිනරි සර්ච් තෝරගත්ත මෙතන කියලා දෙන තෝරගත්ත එක එච්චරම කම්ප්ලෙක්ස් ඇල්ගොරිතම් එකක් නෙමෙයි. අපිට ඉම්ප්‍රූවමන්ට් එකක් ක්ලියර්ලි බලන්න පුළුවන්. එතකොට ඇල්ගොරිතම් එක තේරුම් ගන්න එකත් එච්චර අමාරු නෑ. ඒකට ඒක කරන්න කලින් මේකට 100 seconds solve කරන්න යනවා කියන එක තේරුම් නැති කවුරු හරි ඉන්නවා. ෂේප් වගේ හරි. එහෙනම් මම දැන් කියන්නම් බයිනරි සර්ච් කියන්නේ මොකක්ද කියලා. කමෙන් දැන් මේක තමයි ප්‍රොබ්ලම් සෝල්විං වලට තියෙන ජෙනරල් ටිප් එක. මොකයි ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරනකොට ඒකට අපිට මොනවා හරි ඩේටා ටිකක් දෙනවා නම් chances are data ඔක්කොම ටික අපිට valuable.
දැන් හිතන්න දැන් අපිට කියනවනේ මේක sorted array එකක් කියලා. එතකොට අපේ solution එක උනේ element by element sequentially search එකක් ගිහිල්ලා තියෙන value එක තියෙනවද නැද්ද කියලා හොයාගන්න. දැන් ඒක sorted ද නැද්ද කියන එක අදාළ නැහැනේ අපිට. එතකොට ඒක නිකන් හරි hint එකක් වගේ array එක sorted කියලා දීලා තියෙනවා නම් ඒ කියන්නේ සමහර විට අපිට ඒකෙන් මොකක් හරි use එකක් ගන්න පුළුවන්. එතකොට අපේ algorithm එකේ ඒකෙන් use එකක් ගත්තේ නැහැනේ. සමහර විට එතනින් වෙන්න පුළුවන් අපි improvement එක කරන්න වෙන්නේ. ඒක නේද ජෙනරලි ප්‍රොබ්ලම් සෝල්විං වල තියෙන දේ. ඒ කියන්නේ DSA ප්‍රොබ්ලම්ස් වල කියන ලොකුවටම තියෙන මන් දන්නේ අනෙක් ෆීල්ඩ් වල වෙනස් වෙන්න පුළුවන් ඉතින්. ඒ කියන්නේ DSA වල නම් ඒ කියන්නේ අපිට මොනවා හරි ඩේටා දීලා තියෙනවා නම් ඒ ඒවා ඔක්කොම වගේ යූස් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒවා යූස් කරන එක වැලියබල්. එතකොට දැන් මේක දැන් මේ array එක sorted කියන property එක තමයි මම දැන් යූස් කරන්න යන්නේ. මේකයි දැන් බයිනරි සර්ච් ඇල්ගොරිතම් එක කියලා කියන්නේ. මම මුලින්ම කරන්නේ දැන් මේකේ එලිමන්ට්ස් 10ක් තියෙනවා නම් මිඩ් පොයින්ට් එක හොයාගන්න. දැන් එලිමන්ට්ස් 10ක් කියන්නේ මිඩ් පොයින්ට් එකක් නැහැ නේද? කියන්නේ ඊවන් නම්බර් එකේ මිඩ් පොයින්ට් එකක් නැහැ නේද? එතකොට මට ඊට 4th or 5th එලිමන්ට් එක තෝරගන්න. මම දැන් 21 තෝරගන්නවා කියන්නම්. මම දැන් මේ 21 කියන එලිමන්ට් එක තෝරගත්තා. ඒ කියන්නේ මට දැන් අර array එකකට මට access කරන්න පුළුවන් random access තියෙනවා. ඒ කියන්නේ අර මං හිතනවා වල C වල arrays එහෙම කරලා ඇති කියලා. ඒ කියන්නේ නම් පොඩ arrays කරලා නැහැ හරි arrays කියලා දන්නේ හරි කවුරු හරි ඉන්නවා. මම අර C basics කරලා ඇති කියලා assume කරලා තමයි මේ කියලා දෙන්නේ. අහහා ඇරේස් කරේ නෑ තමයි. ඒක පොඩි ප්‍රශ්නයක්. ඇරේස් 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 මෙහෙම හිතන්න ඔයාලන්ට මේ ඇරේ එකක් කියන්නේ කම්පියුටර් එකේ අපිට අර ඩේටා ස්ටෝර් කරලා තියන්න පුළුවන්. එතකොට අර ඉන්ටිජර්ස් අරවා මෙව්වා එක එක දේවල් තියෙනවා. එතකොට දැන් ඒවා අපිට එක එක තැන්වල සේව් කරලා තියාගන්න පුළුවන්. අර ඒකක් කියන්නේ අර RAM එකේ දැන් RAM එකේ මොනවාද bits නේ තියන්නේ. ඉතින් RAM එක ගැන physical storage එකක් ගත්තම් ඒකේ continuous memory block එකක් අපි තියාගන්නේ. තියාගෙන දැන් සේව් කරලා තියාගන්න පුළුවන් array එකක් කියලා. එතකොට දැන් මේ තියෙන මෙමරි RAM එක කියලා හිතන්නකෝ. දැන් ඒකට RAM එකේ දැන් මේක bit RAM එකක් නෙවෙයි නිකන් මේක integer RAM එකක් කියලා හිතන්නකෝ. දැන් RAM එක කියලා තියෙන bit save කරන්න තැන. එතකොට මේ RAM එකේ තියෙන integer save කරන්න තැන. එතකොට මේ RAM එක ඇතුලේ මෙන්න මෙතන තියෙන මේ memory block එක මේ block එකම කියන මම අරගන්නවා. මම මේක මගේ RAM එකක් කියලා. ඊට පස්සේ මම මතක තියාගෙන ඉන්නවා දැන් මේ RAM එක පටන් ගන්නෙ කොතනින්ද කියලා. පටන් ගන්නෙ මෙතනින්. ඒ කියන්නේ පටන් ගන්න memory location එක කොතනද කියලා මම දැන් දන්න. එහෙම දන්නවා නම් මට පුළුවන් නේද මේක දැන් මේ block එකේ මෙතන දැන් 1 2 3 4 5 6 values 6ක් solve කරලා මේ store කරලා තියෙනවනේ. මම දැන් memory එක පටන් ගන්න තැන දන්නවා නම් මට දැනගන්න පුළුවන් නේද නිකන් අර අනික් elements තියෙන තැන් කොතනද කියලා. ඒ කියන්නේ මට දැන් ඕන නම් පස්වෙනි element එක තියෙන්නේ කොතනද කියලා මට කරන්න තියෙන්නේ array එක පටන් ගන්න තැන plus පස්වෙනි block එක. ඒ කියන්නේ මෙතන දැන් මෙතන පටන් ගන්න 1යි 2යි 3යි 4යි 5යි මෙතන තමයි. එතකොට මට ඕන පස්වෙනි value එක තියෙන්නේ. ආන් එහෙම අර memory එකේ තියෙන තැන ටික හොයාගන්න පුළුවන් අපිට නිකන් මේ array එකේ key තුන්වෙනි element එක මොකක්ද? හතරවෙනි element එක මොකක්ද? දෙවෙනි element එක මොකක්ද? ආන් ඒ වගේ. එතකොට අන් ඒකට තමයි array එකක් කියන්නේ. array එකේ කරන්න පුළුවන් operations තමයි
ඒකේ ඕන තැනකට අපිට රැන්ඩම් ඇක්සස් තියෙනවා. රැන්ඩම් ඇක්සස් කියන්නේ අර සීක්වෙන්ස් එක මුලින් ඉඳන් යන්න ඕනේ. මට පස්සෙන් තැනට යන්න ඕන නම් කන්ස්ටන්ට් ටයිම්, ඒ කියන්නේ සර් සිංගල් ඉන්ස්ට්‍රක්ෂන් එකකින් ඒ ලොකේෂන් එකට යන්න පුළුවන්. ඒ ලොකේෂන් එකේ තියෙන වැලියු එක ගන්න පුළුවන්. නිකන් අර නිකන් බේසිකලි නිකන් අර හිතනකොට නිකන් පෙට්ටි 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 ටිකක් තියලා තියෙනවා කියලා හිතන්න. ඊට පස්සේ අපිට මොකක් හරි පස්වෙනි පෙට්ටිය ඕන නැහැ. කෙලින්ම පස්වෙනි පෙට්ටිය අපිට ගත්තා හැකියි. random access වල element place එක පටන් ගන්න 0 ඉඳන් නේද? ඔව්. ඒකට එහෙම ඔව් ඒක convention එකක් වගේ. දැන් C++ ඒ වගේ එහෙම නිකන් අර arrays වල තියෙනවා first memory location එක ගන්න 0 කියලා. අර 0 index based කියලා කියන්නේ. ඒක අර මෙතන ලොකුවටම අදාළ නැහැ. 0 01 ඕන එක. ඒ ටික clear වෙලද? දිය ඇති කියලා හිතනවා. මගේ ප්‍රශ්න තිබ්බ තමයි. හරි. දැන් අපිට array array එකේ ඕන තැනකට random access කරන්න පුළුවන්. එතකොට මම දැන් array එකේ මැද්දට ගිහිල්ලා බලනවා මැද්දේ තියෙන value එක මොකක්ද කියලා. දැන් මතක තියාගන්න ඕන දේවල් තියෙන්නේ. දැන් මම හොයන value එක 40. දැන් මම හොයන්නේ 40. ඊට පස්සේ එතකොට මම array එකේ මැද්දට ගිහිල්ලා බලවම තියෙන්නේ 21. දැන් 21 array එකේ මැද්ද තියෙනවා නම් දැන් මම දන්නවනේ මම array එක sorted කියලා. එතකොට අනිවාර්යයෙන්ම 40 තියෙනම නම් තියෙන්න ඕන 21 වලට දකුණු පැත්තේ. ඒ කියන්නේ මේ පැත්තේ. මොකද වම් පැත්ත තියෙන කිසිම විදියක් නැහැ. මොකද array එක sorted නේ. එතකොට 21 වලට වඩා අඩු value එකක් 21 වලට වඩා left 21 වලට left side එකෙන් තියෙන්න බෑනේ. එතකොට ඒ කියන්නේ array එක sorted නැහැ නේ. දැන් ඒ කියන්නේ 40 තිබ්බා නම් මෙතන එතකොට array එක sorted නැහැ නේ. එතකොට ප්‍රශ්නේ වැරදීනේ. ඒ නිසා එහෙම බෑ. array එක තියෙන්න ඕන right side එක. එතකොට මට කෙලින්ම 21 වලට left side එකේ තියෙනවා ඔක්කොම discard කරලා දාන්න පුළුවන්. මම මොකද දන්නවා 40 තියෙනවා නම් ওই පැත්තේ තියෙන්නේ නැහැ කියලා. එතකොට කියන්නේ array එකේ array කියන්නේ අර දැන් sample space එක අපි check කරගන්න නිකන් අර array size එක නිකන් භාගයෙන් අඩු වුණා වගේ. භාගයක් වුණා වගේ. එතකොට දැන් 21 query කරාම මම දන්නවා මට දැන් මේ array එකේ මැද්දේ දැන් මට හම්බුණා 21. එතකොට 21 වලට වම් පැත්තෙන් තියෙන්න බෑ. මොකද 40 කියන්නේ 21 වලට වඩා ලොකුයි. array එක sorted නිසා 40 තියෙන්න ඕන 21 වලට right side එක. එතකොට ඒකේ මේ මම mark කරපු පැත්ත විතරයි මම check කරන්න තියෙන්නේ. ඊට පස්සේ මම check කරලා ඒකේ මැද්ද ඒ එතන මැද්ද value එක. ඒ කියන්නේ 21යි 46 අතර මැද්ද value එක. ඒ කියන්නේ 1 2 3 4 5. නෑ මම 32 query කරනවා කියලා හිතමු. දැන් මම 32 query කරනවා. එතකොට දැන් එතන query කරාම මට හොයාගත්තා ඒක ඉදිරියෙන් 32 කියලා. එතකොට 32 හම්බුනා මම දන්නවා ආ දැන් 40 කියන්නේ 32 ට වඩා ලොකුයි. එතකොට 40 තියෙන්න ඕන අනිවාර්යයෙන්ම 32 ට right side එකේ. එතකොට මෙන්න මේ කැලල විතරයි 40 තියෙන්න පුළුවන්. මෙන්න මේ කැලලම ඩිස්කඩ් කරන්න පුළුවන්. එතකොට ආයෙත් මට හම්බෙච්ච sample space එක size එක දීකින් අඩු. එතකොට ඊළඟට හිතන්න මම 35 query කරා කියන්නේ 35 query කරාම මම දන්නවා 40 තියෙනවා නම් තියෙන්න ඕන. ඊට දක්වන පැත්තෙන් කියලා. ඊට පස්සේ අර දෙකට බෙදන්න කියලා එකක් නැහැ කොහොමත් එකයිම ඉතුරු වෙලා තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන 40 තියෙනවා. එතකොට මෙතන 40 තිබ්බොත් හරි. 40 නැතුව වෙන ඉලක්කමක් තිබ්බත් මට ආයෙ දෙකට බෙදන්න එහාට කරන්න මොකුත් කරන්න නැහැ. මොකද single element එකනේ තියෙන්නේ. ඒතර එතන 40 හම්බුණා නම් හම්බුණා. එහෙම හම්බුනේ නැත්තම් ඒ element එක නැහැ. දැන් බලන්න අර අපිට comparisons 10ක් කරන්න වෙච්චි එක මෙතන comparisons 1 2 3 4 comparisons 4කින් කරන්න පුළුවන් වුණා. අර sorted array එක sorted කියන property එක use කරලා තමයි අපි ඒක කරේ. දැන් binary search algorithm එකෙන් අපි මේ improve කරා. අර අපි 10 comparisons කරන්න ඕන වෙච්ච එක 40 comparisons වලින් කරා. මේ binary search කියන එක තේරුම් නැති කවුරු හරි. මම දැන් කියපේ clear.
කවුරුත් නෑ වගේ තොට දැවල්ට පොඩක් බේස් අයිඩියා එකක් වගේ හරි ආවනම් පොඩක් ඕන තරම් රිසෝර්සස් තියෙනවා මේක සර්ච් කරලා ඉගෙන ගන්න. එතකොට දැන් මේක තමයි බයිනරි සර්ච් කරන්නේ. එතකොට දැන් අපි බලමු දැන් අපි දැන් මෙතන තප්පර 100ක් යනවා කියලා බැලුවානේ. ඒ කියන්නේ අපේ අර සීක්වෙන්ෂල් සර්ච් එකේ තප්පර 100ක් යනවා. දැන් මේකට තප්පර කීයක් යනවාද කියලා බලමු. මුලින්ම බලාගන්න ඕනේ දැන් අපි කලින් එකේ නම් එක සර්ච් එකක් කරන්න ඉන්ස්ට්‍රක්ෂන්ස් n ගණන් ගියා. එතකොට ඒකට මෙතනදී මොකද වෙන්නේ? මෙතනදී ඉන්ස්ට්‍රක්ෂන්ස් කීයක් යනවා? දැන් මෙතනදී කරන්නේ sample space එක අරගෙන අපි දෙකට බෙදෙනවා. ඊට පස්සේ a වෙන sample space එක කියන්නේ sample space එක දෙකට බෙදෙනවා. ඊට පස්සේ a එක අරගෙන i දෙකට බෙදුවා. a එක අරගෙන i දෙකට බෙදුවා. worst case එකදී කියන්නේ දැන් අපි දැන් මෙතන දැන් මම query කරනකොට මැද්ද value එක කෙලින්ම 40 තිබ්බොත් මට තව බෙදන අරවා මම මොකුත් කරන්න ඕනේ නැහැ. මට කෙලින්ම කියවගෙන 40 කියලා. 40 තියෙනවා කියලා. එහෙම නැතුව worst case එකේදී අපිට array size එක එකක් වෙනකන් අපිට n n array එක බෙදාගෙන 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 යන්න වෙනවා. ඒ කියන්නේ එක step එකකදී මෙහෙම දෙකට බෙදෙනවා. ඊට පස්සේ අනෙක් step එකකදී ආයෙත් දෙකට බෙදෙනවා. එහෙම එහෙම දෙකට බෙදාගෙන යන්න වෙනවා. So එහෙම බෙදාගෙන යන බාරයක් ගන්න අපි query කරන්න ඕන. එතකොට query කරන්න එතකොට query කරන ගාන equal වෙනවා අපි array එක කීපාරක් බෙදනවද කියන එක. එතකොට ඒක හොයා ගන්න නම් ඒ කියන්නේ අපි දැන් n බෙදාගෙන යන්න ඕන. n දෙකෙන් බෙදන්න ඕන. දැන් n එකපාරක් දෙකෙන් බෙදනවා නම් n බෙදීම දෙක. ඊපස් තව පාරක් දෙකෙන් බෙදනවා නම් n divided by 2 divided by 2. තව පාරක් n divided by 2 divided by 2 divided by 2. එහෙම එහෙම නේද? එතකොට හිතන්න අපි x ගානක් බෙදනවා කියලා. එතකොට අර දෙකෙන් බෙදෙන ටික මම ලියන්න පුළුවන් නේද? n divided by 2 to the power x. x වතාවක් දෙකෙන් බෙදනවා නම් මෙහෙම අර දෙපාරක් බෙදනවා කියන්නේ n divided by 2 to the power 2 කියන්නේ n divided by 4. මේ විදිහට ලියන්න පුළුවන් අපි කී වාරක් බෙදනවද කියන්නේ. ඊට පස්සේ මේ x වාරයක් බෙදුවට පස්සේ size එක එක වෙන්න ඕන. n එක වෙන්න ඕන x වාරයක් බෙදුවට පස්සේ. එතකොට මේ equation එක මෙහෙම ලියමු. ඊට පස්සේ මේක දැන් 2x අනිත් පැත්තට ගත්තා. එතකොට n equals 2x. මම ඊට පස්සේ මේක log වලින් ලියනවා. log base 2 n equals log base 2 2 to the power x. එතකොට මෙතන අර log එකේ power එකක් තියෙනකොට ඒක ඉස්සරහට ගන්න පුළුවන්. එතකොට log 2 n equal x log 2 2 වෙනවා. log 2 2 කියන්නේ 1. එතකොට x equal log 2 n. එතකොට මේ n එක එකක් කරන්න අපිට බෙදන්න වෙනවා log 2 n වාරයක්. මේ ඊක්වේෂන් එක මම සෝල් කරපු විදිහ ක්ලියර් නේ. මැත්ස් කරපු විදිහ බලලා එහෙම ඉන්නවා නම් ඒක ක්ලියර් නැත්තම් අහන්න. මම හිතනවා ක්ලියර් කියලා. හරි ෂේප්. එතකොට දැන් ඉස්සෙල්ල අපි sequential comparison එකක් කරනකොට අපිට n comparisons කරන්න වුණා. දැන් අපිට comparisons කරන්නේ log n base 2. එතකොට දැන් මෙතන කොච්චර වෙනසක් තියෙනවද කියලා අපි නිකන් හිතලා බලමු. දැන් මෙතන උනේ n into q equal වුණා 10 to the power 10. ඊට පස්සේ මෙහෙම instruction විතරන ගත්තේ. එතකොට දැන් අපි complexity එක වචන මතක් කරන්න. අපිට දැන් instructions යනවා n into no sorry q into දැන් q q ની queries ගන්න. ඒකට මොකද වෙන සක්කු නැහැ. දැන් එක query එකක් solve කරන වෙලාවනේ අපි මේ අඩු කරගත්තේ. එතකොට log 2 no, sorry n එක අඩු වෙනවා log n වලට base 2 බෙස්ට් එක මල්ලියන්නේ. එතකොට
එකක් ලොග් ලොග් කියලා අපි ලියනකොට අපි බේස් එකක් ලියන් බේස් එකක් ලියන්න නැතුව සමහර දේවල් වල තියෙනවා. එතකොට අර යූෂුවලි නිකන් අර කම්පියුටර් සයන්ස් කන්ටෙක්ස් එකේදී ලොග් n කියලා කිව්වොත් අපි අර ඩිෆෝල්ට් වැලියු එක විදිහට ඇසියුම් කරන්න ඕනේ බේස් 2 කියලා. එතකොට දැන් මෙතන දැන් එකක් සෝල්ව් කරන්න ඕනේ q log n. එතකොට මෙතන අපි n q කියලා හොයමින් වෙනකොට q into log n කියන එක තමයි මම. දැන් q equals 10 to the power 4. එතකොට log n කියන්නේ කීයද? ඒකට තවත් ට්‍රික් එකක්. දැන් මේ log කියන්නේ DSA problem solve කරනකොට අපි දර අපි සාමාන්‍යයෙන් estimate කරන මොකක් හරි problem එකක් solve කරන්න යන වෙලාව කොහොමද කියලා. අර 10 to the power 8 කතාවක් කියන්නේ නිකන් අර එහෙම estimate කරන්න හිතාගත්ත value එකක්. එතකොට ඒ විදිහට දැන් 10 to the නිකන් ඕන නම් එකක් log වල log base 2 වලට convert කරලා එක්ක නිකන් log වලින් කරන්න ඕන නැත්නම් calculate එකකින් කරන්න ඕන එහෙම. එතකොට ඒකටත් අපිට rough estimate එකක් ගන්න පුළුවන්. දැන් 2 to the power 10 කියන්නේ 10 1024. එතකොට 10 to the power 3 කියන්නේ 1000. 1000 එකයි 1024 එකයි නියම. එක ළඟ වගේනේ. අපි ඒ නිසා නිකන් අර rough estimate ගන්නකොට නිකන් assume කරනවා 2 to the power 10 කියන එකයි 10 to the power 3 කියන්නේ සමානයි කියලා. ලාවට සමානයි නිකන් 24 වගේ වෙනස තියෙන්නේ. එතකොට අර 10 to the power 6 කියන එක අපිට ලියන්න පුළුවන්. ඒ කියන්නේ ඒක ලිව්වත් ටෙන් ටු ද පව ත්‍රී කියන්නේ 1000යි, ටූට ද පව ටෙන් කියන්නේ 1024යි. ඒ නිසාර අපි නිකන් ඇසියුම් කරනවා දෙක සේම් වැලුම ඊක්වල් කියලා. අපිට රෆ් එස්ටිමේට් එකක් ගන්න විතරයි මේක ඕන නිසා. ඊට පස්සේ එතකොට ටෙන් ටු ද පව සික්ස් කියන්නේ ටෙන් ටු ද පව ත්‍රී to the power 2. එතකොට 10 to the power 3 කියන්නේ 2 to the power 10. ඒක මම substitute කරනවා. එතකොට 10 to the power 6 කියන්නේ 2 to the power 20. එතකොට මම අර ඒ විදිහට අර 10 powers තියෙන ඒවා 2 powers වල අපිට convert කරගන්න පුළුවන්. 10 powers 3ක් කියන්නේ 2 powers 10ක්. ඒ විදිහට පොඩ්ඩක් අර estimation එකක් ලාවට ගන්න පුළුවන්. එතනම 10 to the power 6 කියන එක 2 to the power 20 කියලා convert කරගත්තා. එතකොට දැන් අර ඉස්සෙල්ලා කිව්වා වගේ log නිකන් log එකක් ඇතුලේ power එකක් තියෙනකොට අපි ඒක log එකෙන් එලියට ගන්න බලන්නේ multiplication එකක් විදිහට. එතකොට මෙතන දැන් මම n කියන එක 2 to the power 6 වලින් 2 to the power 10 කියලා ලිව්වා. නෑ sorry 2 to the power 20 කියලා ලිව්වා. එතකොට log n එක solve කරනකොට 2 to the power 20 කියන එක මල්ටිප්ලිකේෂන් එකක් ඉදිරි ඉස්සරහට ගත්තා. එතකොට 20 into log 2 2. දර log 2 base 2 කියන්නේ 1. එතකොට log n කියන එක 20යි. 10 to the power n 10 to the power 6 එනකොට ඒකේ log n කියන්නේ 20යි. යම් හෙන්නම අඩු වැලියු වෙනවා නේද කම්පැරිසන් එකේ තියෙනවනේ. එතකොට දැන් q කියන එක 10 to the power 4 නම් log n කියන්නේ 20 නම් එතකොට දැන් මෙතන ඇවිල්ලා තියෙන ටයිම් එක 10 to the power 4 into 20. එතකොට ඒ කියන්නේ නිකන් 10 to the power 5 වගේ වෙන ටයිම් එක ඇවිල්ලා තියෙන. කියන්නේ 2 into 10 to the power 5. එතකොට අපි ඒක 10 to the power 8 එක තප්පරයකට අපිට instructions පුළුවන් 10 to the power 8 run කරන්න. එතකොට ඒක 10 to the power 8 වලින් බෙදුවට පස්සේ 10 to the power 5 divided by 10 to the power 8 ඒ කියන්නේ 10 to the power minus 3 ඒ කියන්නේ 1 over 1000. ඒ කියන්නේ නම් approximately අපේ දැන් මුලින් අපි algorithm එක run කරන්න තප්පර 100ක් ගියා. දැන් අපි binary search එක දැම්මට පස්සේ යන්නේ එකට millisecond 1යි. Approximately එකක් දෙකක් භාගයක් නියක් වන්න තප්පරයකින් 1000 ගන්න තමයි යන්නේ අපේ දැන් මේ බයිනරි සර්ච් ඔප්ටිමයිසේෂන් එක කරාට පස්සේ. ඒ ටයිම් එක ගත්ත විදිහ ගැන කාට හරි මොකක් හරි ඩවුට් එකක් තියෙනවා.
මම හිතනම එහෙම නෑ කියලා. again මොකක් හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා කියන්නේ binary search එකේ තේරෙන්නේ නැත්නම් ඔයාලා නිකන් ගලිම Google කරලා බලන්න පුළුවන් නිකන් ඕනතරම් resources තියෙනවා. ඊට පස්සේ තව එකක් තව ternary research අරවා මේකේ king search algorithm තියෙනවා කියන්නේ binary search එකේ තියෙන sorted array එකක් නේ. එතකොට නිකන් අර convex shape එකක් තියෙන function එකකට තියෙන ternary research කියලා එකක් තියෙනවා. ඒ වගේ කී කියලා තියෙනවා ඕනතරම් resources තියෙනවා. ඒක Google කරලා ගන්න පුළුවන්. එතකොට අර මේ ටයිම් එක හොයාගන්න නේ අර පොඩක් ට්‍රික්ස් වගේ යූස් කරපු දේවල් මොනවා හරි issues තියෙනවා නම් ඒක දැන් අහන්න නැත්තම් පස්සේ මාව contact කරගෙන එහෙම කමක් නැහැ. එතන දැන් මම මෙතන කියන්න ඕන උනේ අර ඕනම problem එකක් solve කරන්න අපිට නිකන් බලපෙ ගමන් obvious solution නැහැ තියෙනවා. But still ඒක අර ඒ වගේ දෙයක් අර එහෙනම් ඔප්ටිමයිස් විදිහකට සෝල්ව් කරන්න ඕනේ නම් අපි නේද data structures and algorithms knowledge එක use කරලා ඒක apply කරන්න වෙනවා. ඒතර දැන් මෙතන එහෙම අර improvement එක හැනම obvious නේ. නිකන් 100 seconds ගියපු problem එකක් අපි දැන් solve කරනවා 1 millisecond වලින්. නිකන් එහෙනම් නේ ගොඩාක් වෙනස් නේ. ඒක තමයි මම කියන්න ඕනේ. එතකොට හරි ඊළඟට බලමු. දැන් අපි සාම්පල් ප්‍රොබ්ලම් එකකින් ඩිස්කස් කරා. දැන් මේ DSA useful වුණේ කොහොමද කියලා. When is it not useful? argue කරන්න පුළුවන් UI design, front end development, back end development, game development අර ඒ වගේ field එකකට යනකොට, ඒ කියන්නේ අර theoretical scene එකේ නැත්තම් අපිට මේ DSA වලින් use එකක් නැහැ කියලා. ඒකට යා popular argument. එහෙමද? දැන් UI design කියන එක හිතුවත් UI design නම් නිකන් ඒකට නම් නිකන් DSA වලින් use case එකක් නැහැ තමයි. එතකොට ඒ කියන්නේ design එකක් නේ, ඒක නිකන් අර computing problem solving දෙයක් නෙමෙයි. එතකොට UI design නන නම් safe. DSA අතහැරලා දැන් නෑ. මේක ඩික්ෂේ කරන නම් අතාරින්න එපා. එතකොට GPA එක ඉවරයි. මේ එතකොට ඊළඟට front end development, back end development, game development. Front end එකට මම argue කරනවා DSA වලින් use එක තියෙනවා කියලා. දැන් front end development වල කට්ටිය දැන් use කරනවා නිකන් frameworks react අරවා මේව. එතකොට දැන් ඒ අපි දැන් framework එක උඩ කියන්නේ නිකන් අර දැන් base level එකේදී web app එකක් කියන්නේ යට තියෙනවනේ HTML හැමදේම තියෙන HTML. එතකොට HTML නැතුව අපි මොනා හරි කරනවා කියන්නේ අර මාක්කරි යාලා අර abstraction level එකකින් අපි උඩට දාලා තියෙන. අපි නෑ HTML ගැන පොරි වෙන්නේ නෑ. ඒක වෙනුවට වෙන මොකරි මීඩියට කෙනෙක් ඒක ගැන පොරි වෙනවා. එතකොට දැන් react වල කරන්නේ අන්න ඒක. දැන් අපි react code කරනකොට දැන් අපි react වල කරන දේවල් ටික යන framework එක ඇතුලේ HTML වෙනස් කරලා ගන්නවා. එතකොට අර අනේ ඒ වගේ දේවල් වලදී නිකන් අර ප්‍රශ්න ගොඩක් එනවා. දැන් අර DOM manipulation එක direct නෑ DOM කියන්නේ data object model document object model. දැන් document object model කියලා තියෙන නිකන් අර HTML structure එක වෙනස් කරන්න ඕන. ඊට පස්සේ තව අර දැන් react වල නිකන් මෙයා තවල නැත්තම් කමක් නැහැ. මම නිකන් අර front end කරන කෙනෙක් ඉන්නෝ නම් අර DSA ඕනෙයි කියලා වගේ නේ example එකක් කරන්නේ. එතකොට react වල තියෙන නිකන් අර state based model එකක්. එතකොට අර අපි state එකක් වෙනස් කරනකොට ඒකට අනුව තමයි අපේ නිකන් program එක වෙනස්. එතකොට ඒ ස්ටේට් මැනේජ් කරන්නේ කොහොමද? ඊට පස්සේ දර HTML වෙනස් කරන අර මැනිපියුලේෂන් එක ගැන කතා කරොත් නිකන් හිතන්න අපි මොකක් හරි අපේ නිකන් React code එක ලියනවා මොකක් හරි එක තැනක මොකක් repeatedly එක අකුරක් change කරනවා. දැන් obvious solution එක තියෙන්නේ හා දැන් අපේ React code එක change වුණා. ඒකට හරියන්න මුළු කෙලින්ම නිකන් මුළු page එකම re-render කරලා දානවා. හරි next problem එක solve. අපි code එකේ වෙනසක් කරා. ඒ code එක මම අපේ page web app එකේ output උනා හරියට.
ඒකන නිකන් ඔබිය සර්විෂන් එක දැමනට නැ වාලට තේරෙනවා නිකන් මොකක් හරි පොඩි චේන්ජ් එකකට එන්ටයර් පේජ් එකක් ගන්න රීරෙන්ඩ කරන්න ඉගෙන ගන්න පොඩි නෑර ජාවා ස්ක්‍රිප්ට් වලින් animation එකක් වේ දාලා දියලා නිකන් අකුරක් වෙනස් කරන ගන්න පේජ් එකක් රීරෙන්ඩ කරන්න ගියොත් එන ඉනිෆිෂන් නේ අනේ ඒ ඒ වගේ දේවල් වලට අර ඕන තැන විතරක් චේන්ජ් කරන්න අර ඒ වගේ නිකන් ලොකු ටාස්ක් එකක් තියෙනවා එතන ඒකයි එතකොට අර ස්ටේට් එකක් අපි ස්ටේට් එකක් මැනේජ් කරන රියැක්ට් වල නිකන් ඒ මොන ස්ටේට් එක වෙනස් වුණා මොන දේවල්ද වෙනස් වෙන්න ඕන අන්න ඒ වගේ දේවල් මැනේජ් කරන එකත් යකම් එහෙනම් කොම්ප්ලෙක්ස් සිටුේෂන් එකක් ඒක ඊපස් වර්චුවලයිසේෂන් වර්චුවලයිසේෂන් කියන්නේ ඒක ෆ්‍රන්ට් එන්ඩ් කන්ටෙක්ස්ට් එකේදී කියනකොට අර අර ලේසි ලෝඩින් කියන්නේ ඒ කියන්නේ අපි දැන් ගොඩාක් දිග ලිස්ට් එකක් තියෙනවා නම් ඒක අර ලිස්ට් එක එකපාර රෙන්ඩර් කරන්න නැතුව අපිට පේන ටික විතරක් රෙන්ඩර් කරනවා ඊට පස්සේ අපි පල්ලෙහාට ස්ක්‍රෝල් කරනකොට තව ටික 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 ලෝඩ් කරනවා. ඒක දැන් බලන් ඉන්න කෙනාට පේන්නේ මේ මුල් ලිස්ට් එකම රෙන්ඩර් වෙලා වගේ මම ස්ක්‍රෝල් කරනකොට මට පේනවා. එනට වෙලා තියෙන්නේ අර අපි බලන ගානට තමයි ටික ටික යටින් රෙන්ඩර් කරන්නේ. නිකන් අර මෙමරි එකයි කම්පියුටේෂන් පවර් ඒ ඔක්කොම ටික සේව් කරගන්න. අනේ ඒ වගේ දේවල් වලත් නිකන් අර ඒ දේවල් එෆිෂියන්ට් කරන්න එක එක ඇල්ගොරිතම්ස් එක ඩේටා ස්ට්‍රක්චර්ස් යූස් කරන්න වෙනවා. එතකොට දැන් ඒ ටික නම් අපිට දැන් ෆ්‍රේම්වර්ක්ස් එහෙම යූස් කරන අපිට කරන්න වෙන්නේ නැහැ නේ. ඒ කියන්නේ ඒවා අපිට කරලා දෙන දේවල් නේ. එතකොට තව සීන් එකක් තමයි නිකවල වෙබ් එකක් හදනවා බ්ලොග් එකක් වගේ හදනවා නම් අර ඒ කියන්නේ සර්ච් ෆන්ක්ෂනාලිටි එකක් දැම්මොත් ආ ඒ වගේ දේවල් වලදී DSA ඉම්ප්ලිමන්ට් කරන්න වෙනවා දැන්. ඒක යූස් එක උදාහරණයක් තමයි. හිතන්න ඔයාලගේ බ්ලොග් එකක් තියෙනවා. ඔයාගේ සර්ච් බාර් එකක් දානවා. සර්ච් බාර් එකේ වම අතේ සර්ච් කරනකොට ඒ සර්ච් එක සර්ච් කරපු string එකට අදාළව තියෙන බ්ලොග් පෝස්ට් වල බ්ලොග් වලින් ටයිටල් එකත් එක්ක මැච් කරලා වගේ ඒකට අර ගැලපෙන රිසර්ච් රිසල්ට්ස් එක පැටර්න්. දැන් ඒක කරන්න තියෙන්නේ නයිව් සොලියුෂන් එක ටෙක්ස්ට් එකක් ඉන්පුට් කරාම බ්ලොග් ටික ගත්තා හැම එකෙම ටයිටල් එකත් එක්ක කම්පයා කර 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 ගියා ගැලපෙන ඒවා තිබ්බත් අරගෙන පෙන්නන. ඒක නයිව් ඒක නයිව් ඔබ්වියස් සොලියුෂන් එක. දැන් ඊට වඩා නිකන් ගොඩක් ෆාස්ට් ක්වරි කරන්න පුළුවන් ඇල්ගොරිතම්ස් තියෙනවා. එතකොට දැන් DSA දැනගෙන ඉන්න ඕනේ මොන හරි ඒ අවශ්‍ය ඩේටා ස්ට්‍රක්චර්ස් අවශ්‍ය ඇල්ගොරිතම්ස් දැනගෙන ඉන්න ඕනේ. ඒක පොඩ්ඩක් එෆිෂියන්ට් විදිහට ඉම්ප්ලිමන්ට් කරන්න. නේද? අර වෙබ්සයිට් එක එහෙමනේ අර පුළුවන් තරම් නිකන් ෆාස්ට් වෙන එක අර යූසර්ට හොඳයි නම් එතකොට ඒ වගේ ඩිරෙක්ට් ඩිරෙක්ට් ඇඩ්වාන්ටේජ් එකක් තියෙනවා එතකොට අපිට ඒකෙන්. අර ඒ ඒ වගේ දේවල් එෆිෂියන්ට් කරගන්න DSA useful වෙනවා. එතකොට අර ෆ්‍රන්ට් එන්ඩ් ජොබ් එකකට යනකොට DSA ඕනේ ඒ වගේ අහනවා නම් අර just UI design කෑල්ල ඇරෙන්ඩ නිකන් ෆ්‍රන්ට් එන්ඩ් එකේ තියෙනවා නේද software engineering part එක. එතකොට ඒ part එකේදී මේ වගේ දේවල් කරන්න අර ඒ DSA knowledge එක ඕන. ඊළඟට තියෙන්නේ backend එක. backend development වලදී ඒකෙත් තියෙන ගොඩක් දේවල් එකක් තමයි දැන් අර මේ DSA use වෙන්නේ නැහැ කියලා තුඟක් කට්ටිය කියන්නේ අර නිකන් අර abstraction leveling එක hide කරලා තියෙන නිසා. අර මොකක් හරි දා custom කරගන්න ඕන නැට පස්සේ තමයි අර නිකන් දුක තේරෙන්නේ බුත් දන්නේ නැහැ නේ කියලා. දැන් database indexing එහෙම නිකන් අතින් කරන්න ඕන. ඒ කියන්නේ database indexing කියන්නේ මේකයි නිකන් database එක අපේ ඕන data තියලා තියෙනකොට අපි දැන් ඒක query කරන්න ඕන database එක මොනවයි save කරලා අපිට අවශ්‍ය ලාට ගන්න ඕන. එතකොට ගන්න එක නිකන් මුළු database එකම පීරලා ගන්න එක නිකන් slow නේ. ලොකු වෙනකොට database එක ලොකු වෙනවා. එතකොට ඒ වෙලාවට නිකන් අර data index කරනවා කියලා එකක් කරනවා. ඒ කියන්නේ අර මුළු එකම search කරන්න නැතුව නිකන් පොඩ්ඩක් තියෙන්නේ කොහෙද කියලා තියාගන්න වගේ පොඩ්ඩක් එතන පොඩි advance දෙයක් තියෙනවා. එතකොට ඒ ඒ ඒ වගේ ඒවා කරගන්න ඉන්ඩෙක්සිං කරනවා කියලා එකක් තියෙනවා. එතකොට ඒ වගේ දේවල් කරන DSA ඒවා. එතකොට දැන් ලෝඩ් බැලන්සින් කියලා එකක් තියෙනවා. දැන් හිතන්න ඔයාලගේ ඔයාලගේ මොකක් හරි බෑක් එන්ඩ් සර්විස් එකක් තියෙනවා. ඔයාලගේ වෙබ්සයිට් එක සර්වේ කියලා ඉතින් දැන් වෙබ්සයිට් එකට එනවා නිකන් මුළු ලෝකේ පුරාවට කට්ටිය ඔයාලගේ වෙබ්සයිට් එකට එනවා. දැන් එතකොට එක සර්වේ එකකට නිකන් පවර් එක මදි නිකන් හැමෝටම හැමෝගේම රික්වෙස්ට් වල රෙස්පොන්ස් එනවා. එතකොට ඔයාලා කරන්න පුළුවන් නිකන් අර ඔයාගේ ඔයාගේ වෙබ්සයිට් එක දානවා ඔයාගේ බෑක් එන්ඩ් එක දානවා සර්වර්ස් පහකට විතර. ඊට පස්සේ අර ට්‍රැෆික් එනකොට බෙදලා බෙදලා එක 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 සර්වර්ස් වලින් රෙස්පොන්ස් ආනවා. එතකොට නෑ
යුසට අදාළ නෑ මොකෙන්ද එන්නේ කියලා. එතකොට ඔයාගේ පැත්තෙන් එක එක මැෂින් එක එක සර්වර්කින් කරන්න බැරි වැඩේ. අනේ මැෂින්ස් පහකින් සර්වර්ස් පහකින් කරලා දෙනවා. අන්න ඒ වගේ වෙලාවට දැන් අර එන ට්‍රැෆික් ලෝඩ් එක බැලන්ස් කරන්න ඕනේ කියන්නේ මොන ඩිසයිඩ් කරන්න ඕනේ මම දැන් මේ දැන් එක යූසර් කෙනෙක්ගේ රික්වෙස්ට් එකක් ආවා. දැන් මම මේක යවන්නේ මොන සර්වර් එකටද? එතකොට එතන දැන් මම ප්‍රොබ්ලම් එකක් ඩිෆයින් කරනවා නම් මට ඩිෆයින් කරන්නේ ඔප්ටිමයිසේෂන් ප්‍රොබ්ලම් එක. මට දෙයක් ඔප්ටිමයිස් කරන්න තියෙනවා. ඔප්ටිමයිස් කරන්න තියෙන්නේ මට දැන් සර්වර්ස් තියෙනවා නම් සෙට් එකක්. ඒ සර්වර් සෙට් එකේ එක සර්වර් එක මොකක් හරි සර්වර් එක තියෙන මැක්සිමම් ගාන මිනිමම් වෙන්න. ඒක තමයි මම ඔප්ටිමයිස් කරන්නේ. ඒ කියන්නේ බේසිකලි කියන්නේ එන ට්‍රැෆික් එක පුළුවන් තරම් බෙදිලා තියෙන්න ඕන, බැලන්ස් වෙලා තියෙන්න ඕන තියෙන සර්වර්ස් ඔක්කොගෙම අතරේ. එතකොට ඒක තමයි ලෝඩ් බැලන්සින් කියන්නේ. එතකොට කෑෂින් කියන්නේ කෑෂින් රවුටින් ඒ දෙකේ තියෙන කෑෂ් කරනකොට කියන්නේ අපි නිකන් ඩේටා හිතන් මොකක් රික්වෙස්ට් එකක් ආවොත් සේම් රික්වෙස්ට් එක එනවා නම් සේම් රික්වෙස්ට් එක වෙනකොට සේම් රෙස්පොන්ස් එක නයි යවන්න තියෙන්නේ. එතකොට අර එන රෙස්පොන්ස් එක පාරක් නියම් මොකක් හරි නියම් මොකක් හරි කම්බිනේෂන් එකක් කරගන්න තියෙනවා. ඊට පස්සේ අපිට සේව් කරලා තියාගන්න පුළුවන්. ඊට පස්සේ කැෂ් එකෙන් අරගෙන නිකන් යන ප්‍රී කම්පියුට් කරලා තියාගන්නවා වගේ තියාගන්නවා එක පාරක් ආවට පස්සේ. ඊට පස්සේ ආයෙත් සේම් රෙස්පොන්ස් සේම් රික්වෙස්ට් එක එනකොට අර රෙස්පොන්ස් එක කැෂ් කරපු තැනින් අරගෙන යවනවා. අන්න ඒ වගේ දේවල් කරන්න අර එතන ඔක්කොම තියෙන ප්‍රොබ්ලම්ස් නේ නිකන් ඕනේ හැනේ කොමන් ප්‍රොබ්ලම්ස්. එතකොට ඒවා සෝල් කරන්න ඇල්ගොරිතම්ස් තියෙනවා. එතකොට ඒ ඇල්ගොරිතම්ස් යූස් කරන්න වෙනවා. එතකොට ඊළඟට ගේම් ඩෙවලොප්මන්ට්. ගේම් ඩෙවලොප්මන්ට්ලත් මම නිකන් කෙටියෙන් කියන්නේ නිකන් ඔබ්වියස්ම එකක් තමයි පාත් ෆයින්ඩින්. දැන් හිතන්න නිකන් එනවා බේසික් ප්‍රොබ්ලම් නිකන් ගේම් එකක් හිතන්න මේසයක් තියෙනවා වගේ. මේසයක් තියෙනවා, මේස එකේ කවුරු හරි අපිට අපේ ප්ලේයර් ඉන්නවා, තව කවුරු හරි එක්කෙනෙක් එනවා නිකන් බොට් කෙනෙක් ඉන්නවා, එයා තියෙන අපි ඇටෑක් කරා, එයාගෙන් බේරෙන එක තමයි ගේම් එක අපිට කරන්න තියෙන්නේ. දැන් මම ගේම් එක ප්‍රෝග්‍රෑම් කරනවා නම් දැන් මම ලියන්න එපැයි මගේ අර බොට් ප්ලේයර් හොයාගෙන යන්න ගේන. ඒතර දැන් මේස් එකක් නම් නිකන් උට නිකන් කෙලින්ම යන්න බෑනේ. මේස් එකේ එක එක පාත්‍ර යන්න වෙනවා. ඒතර අර ඒ වගේ වෙලාවට බොට් මට දාන්න වෙනවා නම් පාත් ෆයින්ඩින් ඇල්ගොරිතම් එකක් වගේ. අර ඒවත් නිකන් යූෂුවල් ප්‍රොබ්ලම්ස්. එතකොට ඒවටත් ඇල්ගොරිතම්ස් තියෙනවා. එතකොට අර ෆ්‍රන්ට් එන්ඩ් බැක් එන්ඩ් කියපු ඒවත් නිකන් අර කලින් කීවා වගේ ප්‍රශ්නේ වෙන්නේ මේ මොකක් හරි ලයිබ්‍රරිස් යූස් කරලා ෆ්‍රේම්වර්ක්ස් යූස් කරලා කරනකොට හුඟක් වෙලාවට අපිට නිකන් ඔය ඇඩ්වාන්ස් දේවල් අපිට හැන්ඩල් කරන්න වෙන්නේ නැහැ. වෙනකොට අර මොකක් හරි දැන් මැනුවලි කරන්න ඕන නම් තමයි ඔය වගේ ප්‍රශ්න වෙන්නේ. දැන් හිතන්න දැන් ඔයාල මොකක් හරි ෆ්‍රන්ට් එන්ඩ් ජොබ් එකකට ගියොත් ඊට පස්සේ දැන් ඔයාල හිතන්න නිකන් ඔයාලගේ මොකක් හරි නිකන් නිකන් ගොඩක් කම්ප්ලෙක්ස් දේවල් රෙන්ඩර් කරන වෙබ්සයිට් එක. ඊට පස්සේ දැන් රියැක්ට් වගේ දෙයක් නිකන් අර ජෙනරලි හදපු ෆ්‍රේම්වර්ක් يعني දැන් ඔයාලට තේරෙනවා නිකන් ආ දැන් මගේ මේ යූස් කේස් එකට දැන් මට රියැක්ට් වගේ ෆ්‍රේම්වර්ක් එකක් යූස් කරලා බෑ. මට ඒක ටිකක් too slow. මට මොකක් හරි කස්ටම් දෙයක් හදාගන්න වෙනවා මගේ මේ යූස් කේස් එකට කියලා. අන්න ඒ වගේ දේවල් වලට දැන් මොනා හරි එතකොට ඉම්ප්ලිමෙන්ට් කරගන්න වුණාට පස්සේ ඒ කියන්නේ ෆ්‍රේම්වර්ක් යූස් කරේ කියන්නේ මොකක් හරි ෆ්‍රේම්වර්ක් එකක් නැතුව අනේ මැනුවලි දෙයක් කරන්න වුණාට පස්සේ අන්න එතනදී වල්නර DSA නොලෙජ් එක නම් ගොඩක් වැලියබල් වෙනවා. මොනා හරි ඉතින් ඩේටා ස්ට්‍රක්චර්ස් ඇන් ඇල්ගොරිතම්ස් තමයි යූස් කරන්න වෙන්නේ. එතකොට අර නෑ කම්පැනි එකකින් වල නිකන් ඉන්ටර්විව් එකදී DSA ටෙක්නිකල් ඉන්ටර්විව් එකක් දෙනවා නම් මුලින්ම අර එයාලත් එක්ස්පෙක්ට් කරන්නේ අර නෑ මේ වගේ ප්‍රශ්නයක් වුණාට පස්සේ ඒක සෝල්ව් කරගන්න පුළුවන් කෙනෙක්ද මෙයා. අරන්නේ ඒ වගේ දෙයක් තමයි බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට දැන් අර ස්කිල් ට්‍රාන්ස්ෆර් එකක් තියෙනවා තව කතා කරන්න මට. DSA කියන එක නිකන් ඩිරෙක්ට්ලි ඇප්ලයි කරන්න උනේ නැතත් අර DS පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙනකොට ඔයාලගේ කම්පියුටේෂනල් තින්කින් හැදෙනවා. ඒක ක්‍රිටිකල් තින්කින් ප්‍රොබ්ලම් සෝල්වින් මයින්ඩ් සෙට් එකක් හැදෙනවා. එතකොට ඒ වගේ මයින්ඩ් සෙට් එකක් තියෙනවා නම් අර ජෙනරලි නිකන් හැම දෙයක්ම කියන්නේ සොෆ්ට්වෙයාර් ඉන්ජිනියරින් වල වුණත්
අර ප්‍රොබ්ලම්ස් එනකොට ඒව සෝල් කරන්නට අප්‍රෝච් කරන විදිහේම වෙනස් වෙනවා. අර ඒ විදිහට නිකන් අර ඩිරෙක්ට්ලි අපිට නිකන් මොකක් හරි ඇල්ගොරිතම් එකක් යූස් කරන්න වෙන මොකක් හරි ප්‍රශ්නයක් හම්බුනේ නැතත් නිකන් නෝමල් ප්‍රොබ්ලම් සෝල් කරද්දී සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් මේබි මොනවා හරි අර ඒ වගේ දේවල් නිකන් يعني පොඩි පොඩි දේවල් කරනකොට දැන් ඔය හිතන වෙබ්සයිට් වෙබ් ඇප් එකක් හදනකොට මොකක් හරි ස්ට්‍රීම් එකක් පෙන්වන්න වෙනස් කරන්න අර පොඩි පොඩි දේවල් තියෙනවා නිකන් එක එක දේවල් අර ඒ වගේව බලනකොට නේ අර වල නිකන් බලපු ගමන් සමහර දේවල් පේනවා මේකට මේ විදිහට මට කරන්න පුළුවන් නේද මෙහෙම නිකන් හයි කරනකොට වල මේ විදිහට එෆිෂියන්ට් නේද අන්න අන්න ඒ වගේ ඒ වගේ පොඩ්ඩක් නේද ස්කිල් ට්‍රාන්ස්ෆර් එකක් තියෙනවා නිකන් අර ඩිරෙක්ට්ලි ඇප්ලයි කරන්න උනේ නැතත් DSA ඊට පස්සේ දැන් DSA වලට යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න තියෙනවා. එතකොට ඒ ගැන කියන්න තියෙන්නේ DSA ගැන පොඩ්ඩක් hard subject එකක්. ඒ නිසා මුල ඉඳන්ම පොඩ්ඩක් මහන්සිලා කරන්න ඕනේ. ඔයාලට අතාරිනවා කියලා දෙයක් කරන්නත් බෑ. ඔප්ෂන් එකක් නෑ. නිකන් CS අයට වගේ නම් IS කට්ටියලත් මහන් second sem එකේ වගේ ඉඳන්ද කොහෙද තියෙන්නේ. CS අයට first sub first sem එකේ ඉඳලා එක දිගට DSA තියෙනවා. ක්‍රෙඩිට් තුනක් වගේ තියෙනවා. එතකොට ඔප්ෂන් එකක් නෑ අනිවාර්යයෙන්ම කරන්න වෙනවා. කරන එක ඉතින් මුල ඉඳන්ම හරියට කරගන්න. එතකොට හුඟක් දේවල් තියෙනවා. දැන් මම arrays ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. ඒ වගේ නිකන් අර basic දේවල් ටික අරගෙන ඒ basic දේවල් උඩ තමා advanced concept හැදෙන්නේ. එතකොට ඒ නිසා බේසික්ස් හරියට ඉගෙන ගත්තොත් ඊළඟ දේවල් කරන්න ලේසි නෑ. හැම දෙයකම දෙන ඇඩ්වයිස් එක වගේ තමයි. ඊට පස්සේ අනික මෙමරයිස් කරන්න එපා දේවල් තේරුම් ගන්න. ඒ කියන්නේ මොකක් හරි දෙයක් කරනවා නම් ඇයි මේක කරන්නේ? මේක කරලා මොකද්ද මට තියෙන යූස් එක? ඒ විදිහට හිතන්න මෙමරයිස් කරන්න එපා. එතකොට දැන් DSA වල නිකන් ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරන්න වෙනකොට දැන් මම මුලින් කියන්නේ දැන් බේසිකලි කරන්න අපි කාට හරි මේ ප්‍රශ්නම කලින් වෙච්ච එක්කෙනෙක්ගෙන් සොලියුෂන් එක කරගෙන ඇල්ගොරිතම් එක කරගෙන අපි අප්ලයි කරනවා කියන්නේ. එතකොට එක්සැක්ට් සේම් ප්‍රොබ්ලම් එක වෙන්නේ නැහැ නේ. එතකොට අපි දැනගන්න ඕන අර අර කලින් එක දැන් මම මෙමරයිස් කරපු කෙනෙක් නම් මම කලින් ඇල්ගොරිතම් එක ගත්තම් පොඩ්ඩක් දැන් මගේ ප්‍රොබ්ලම් එක මේකට වඩා චුට්ටක් වෙනස්. ඒ නිසා මට අප්ලයි කරගන්න බෑ. ඒත් මම තේරුම් ගත්තොත් අර ඇල්ගොරිතම් එකේ උනේ මොකද්ද කියලා මට කියන්න පුළුවන්. දැන් මට තියෙන ප්‍රොබ්ලම් එක මේක. මේ කලින් සෝල්ව් කරලා තියෙන ප්‍රොබ්ලම් එක මේක. ඒකට යූස් කරලා තියෙන ඇල්ගොරිතම් එක මේක. ඒතකොට දැන් ඒ ඇල්ගොරිතම් එකේ මේ දේ කරලා තියෙන්නේ මේකට. ඒ නිසා මට ඒ අවශ්‍ය ටික වෙනස් කරලා මට ඒ ඇල්ගොරිතම් එක වෙනස් කරලා මගේ එකට යූස් කරගන්න පුළුවන්. නේ අර අන්න ඒ විදිහට අර නිකන් එක්සැක්ට් සේම් ප්‍රොබ්ලම්ස් නේ මේ නේ අපිට රිපීටඩ් ලියන්නේ. අර ප්‍රොබ්ලම් එකට අනුව සොලියුෂන් එකක් දෙන්න අර දේවල් හොඳට තේරුම් ගන්න ඉන්නවා. එතකොට DSA වල computer science කට්ටියට foundations of computer science කියලා module එකක් තියෙනවා. දැන් ඒකෙදි හැම හුඟක් වෙලාවට තියෙන අර coding පැත්තෙන් අයින් වෙලා still අර පොඩ උඩ level එකකින් බලනවා නිකන් all problem solving කරන. අර ඒකට වගේ ඒ module එකට වගේ අර මෙහෙම හිතන එක දැන් ගොඩක් useful වෙනවා. ඒ කියන්නේ real world problem ඇදලා solve කරන්නේ කොහොමද වගේ දේවල් අහන්න. එතකොට අර මේ DSA ඉගෙන ගත්තු දේම මෙමරයිස් කරන්න නැතුව නියම් තේරුම් අරන් ඉගෙන ගත්තත් මේ ඒ මොඩියුල් එකට වගේ නියම් ලොකු ඇඩ්වාන්ටේජ් එකක් වෙයි. ඊළඟ එක කම්පිටිටිව් ප්‍රෝග්‍රෑමින්. කම්පිටිටිව් ප්‍රෝග්‍රෑමින් කියන්නේ මයින්ඩ් ස්පෝට් එකක්. ඒකේ කරන්නේ පාටිසිපන්ට්ස්ලා කම්පියුටර් ප්‍රෝග්‍රෑම්ස් ලියන එක. মানে වෙල් ඩිෆයින්ඩ් ප්‍රොබ්ලම් වලට මොන හරි කන්ස්ට්‍රේන්ට්ස් තියෙන්න පුළුවන්. නිකන් මෙමරි එක මෙච්චරයි, ඉන්පුට් සයිස් මෙච්චරයි, ඒ වගේ. එතකොට ඇන්ඩ් ටයිම් ලිමිට්. එතකොට නේ අර ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්න ඕන ඕන ඉන්පුට් එකකට තප්පර දෙකකින් රන් වෙන්න ඕන. එතකොට මේ ප්‍රොබ්ලම් එක පැයකින් සෝල්ව් කරන්න ඕන නේ. ඒ වගේ තියෙනවා. ඒකට තමයි කම්පිටිටිව් ප්‍රෝග්‍රෑමින් කියලා කියන්නේ. එතකොට දැන් අර ඉන්ටර්විව් ප්‍රොබ්ලම්ස් ඒ වගේ දේවල් ඉන්ටර්විව් ප්‍රොබ්ලම්ස්. එතකොට මම අර ෆවුන්ඩේෂන්ස් ඔෆ් කම්පියුටර් සයන්ස් කියලා කියපු මොඩියුල් එකේ අර ඒකේ තියෙන ප්‍රොබ්ලම්ස් අර ඒ වගේ තියෙන ඒ ප්‍රොබ්ලම්ස් ඔක්නේ අර DSA ඩිරෙක්ට්ලි ඇප්ලයි කරලා සෝල්ව් කරන්න දෙන ප්‍රොබ්ලම්ස් වල තමයි මේ කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් වල තියෙන්නේ.
එතකොට අර මේ කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් කරන එකෙන් වෙන්නේ අර මම කියපු අර ස්කිල් ට්‍රාන්ස්ෆර් එක වෙන්නේ නියම් ඒ ඒ ඒ ඒ දේවල් නික අර කම්පියුටේෂනල් තින්කින් ක්‍රිටිකල් තින්කින් අර ප්‍රොබ්ලම් සෝල්වින් මයින්ඩ් සෙට් එක හැදෙනවා ඒ දේවල් ටික නිකන් හොඳටම වෙන කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් කරන එක. ඊළඟට තමයි හැකතන්ස්. හැකතන්ස් තියෙනවා කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් හැකතන්ස් කියන්නේ ලංකාවේ ගැන ලෝකෙම හැෙනම ගොඩක් කොමන්. එතකොට දැන් අර ඔයාලා DSA ටික ඉගෙනගෙන නිකන් අර කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් හැකතන් එකක් කරන ලෙවල් එකට නිකන් අවුරුද්දක් දැක් ගිහලා යනවට වඩා නිකන් පොඩ්ඩක් මුලින් ඉඳන් මහන්සි වෙලා කරොත් මේ හැකතන්ස් වලට යන්නත් පුළුවන්. ඒ කියන්නේ හොඳ හොඳ කැලිම නිකන් DSA නොලෙජ් එක තමයි ඇප්ලයි කරන්න තියෙන්නේ හැකතන්ස් වලට. දැන් මම මෙතන එක්සැම්පල්ස් තුනක් දෙනවා. ASS කෝඩ් එක, IEEE එක්ස්ට්‍රීම් එකයි, ප්‍රීට් එක්ස්ට්‍රීම් ඒ UCS එකෙන් කරන. ඒ වගේ තව කෝඩ් ෆෙස් තියෙනවා. ඒ වගේ නිකන් කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් හැකතන් කියන්නේ අවුරුද්ද පුරාවටම තියෙන දේවල්. හරි ඒවටත් නිකන් කැලිම ඩිරෙක්ට්ලි ඇප්ලයි කරන්න තියෙන DSA තමයි. ඊළඟට තියෙන ඉන්ටර්නැෂනල් කොම්පිටිෂන්ස්. ඉන්ටර්නැෂනල් ඒව තියෙන්නේ ගූගල් එකෙන් තිබුණා ඉස්සර කෝඩ් ජෑම්, ඉගෙන ලාස්ට් යනකම් තිබුණා මම හිතන්නේ කෝඩ් ජෑම්, කික් ස්ටාර්ට්, හෑෂ් කෝඩ් කියලා කොම්පිටිෂන්ස් තුනක්. අර මේවායි වාසිය තියෙන්නේ අර දැන් මම කියන්නේ මර ලොකු කම්පැනිස් වල ෆස්ට් ඉන්ටර්විව් එක කෙලින්ම ගන්න DSA කියලා ටෙක්නිකල් ඉන්ටර්විව් එක. එතකොට මේ Google එකේ එකක් තිබ්බා හය කරන්න. එයාලගේ මේ කම්පිටිෂන්ස් තුනෙන්ම වගේ නියම් වර්ල්ඩ් රෑන්ක් එක ටොප් 100 වගේ එන කට්ටිය එයාලා රීච් අවුට් කරලා ඉන්ටර්විව් කතා කරලා ජොබ්ස් දෙන සීන්. එතකොට දැන් මෙන්දනට නිකාර ලොකු පබ්ලික් මතයක් තියෙනවා කියනවා මර කම්පිටිටිව් ප්‍රෝග්‍රෑමින් වැඩක් නැහැ කියලා. කියන්නේ DSA වැඩක් නැහැ කියලා. එතකොට ඒ නිසාම කරන කට්ටිය අඩු වෙනවා නේ අර පොඩ්ඩක් උඩ තැනකට එන්න දෙන කම්පිටිෂන් එකටියක් අඩු වෙනවා. එතකොට ඒ නිසා නිකන් Google එකට යන්න වගේ නිකන් ඔයාලා නිකන් ambition නැති තියෙනවා නේද මේ වගේ දෙයක් කරන්න තිබෙන එක හොඳයි. එතකොට දැන් අපිට වඩා අවුරුදු දෙක තුනක් සීනියර් අයත් ඉන්නවා, දෙක තුනක් හත්. ඔව් ඒ වගේ අය කියන්නේ ලංකා යුනිවර්සිටි එක අන්ඩර් ග්‍රැජුවේට් එක කරලා ඊට පස්සේ මේ අන්ඩර් ග්‍රැජුවේට් එක කරන ගමන් මේ කම්පිටිෂන්ස් කරලා ඊට පස්සේ ඒ වගේ ආපු රිසල්ට්ස් නේ කියන්නේ අන්ඩර් ග්‍රැජුවේට් එක ඉවරයි කියලා ෆස්ට් ජොබ් එකට ගියේ Google. එහෙම ගත්තත් ලංකාවේ ඉන්නවා. ඒකට අර දැන් නම් Google එකේ ඒ කම්පිටිෂන්ස් තුන නැහැ. බට් ස්ටිල් Meta කියන්නේ Facebook ඒකේ හැකර් කප් කියලා එකක් තියෙනවා. ඒ කම්පිටිෂන් එක එහෙම තියෙනවා. එතන මේ අර ඉන්ටර්නැෂනල් කම්පිටිෂන්ස් වලට එහෙම යනකොට අර පාටිසිපේට් කරනකොට පේනවා ලංකාවේ කට්ටිය වෙන අඩුයි. එතකොට අර ඕල්රෙඩි නිකන් නැෂනල් රෑන්ක් එකක් ගන්න එහෙම ටිකක් ලේසි. අර දැන් කෙලින්ම ඇප්ලයි කරන්න තියෙන DSA නිසා දැන් DSA සබ්ජෙක්ට් එකක් විදිහට ඔයාලා ඉගෙන ගන්න නිසා අර මේක් කරන එකෙන් කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. මේ මේ වගේ දෙයක් කරනකොට එකක් කම්පිටිෂන් එක නිසා වලම කරේ ඇඩ්වාන්ටේජ් එකයි මොන පොසිෂන් එකක්වත් එහෙම වුණා හරි එහෙම නැත්තම් එතකොට ඔයාලා කර DSA ඉගෙන ගන්න දේවල් ප්‍රැක්ටිකලි ඇප්ලයි කරලා තියෙනවා. එතකොට අර නෑ යුනිවර්සිටි එකේ සබ්ජෙක්ට් එක ඉගෙන ගන්න එක ඔයාලා ටිකක් ලේසි දෙයක් වෙනවා. එතකොට ඒ එතනත් අමාරු නෑ. එතන ජෙනරලි ප්‍රොබ්ලම් සෝල්විං ස්කිල්ස් උත් හැදෙනවා. ඊළඟට ඔයාලට ප්‍රැක්ටිස් වෙන්න නිකන් දවල් DSA වල මොකක් හරි ඇල්ගොරිතම් එකක් එහෙම ඉගෙන ගන්නකොට ඒක ප්‍රැක්ටිස් වෙන්න වගේ ඕන නම් වෙබ්සයිට්ස් තියෙනවා. මම ලිස්ට් කරලා දෙන කෝඩ් ෆෝසස්, හැකර් රෑන්ක්. කෝඩ් ෆෝසස් කියන්නේ කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් වල තියෙන ඇක්ටිව්ම සයිට් එක. පොඩ්ඩක් සයිට් එක පරණයි වගේ පේන එක ගණන් ගන්නවා. එතකොට හැකර් රෑන්ක් කියන්නේ ලංකාවේ වගේ නේද පොපියුලර් සයිට් එකක්. ඒක නිකන් ඒක මම හෑන්ඩ්ස් ඔන් එකේ දෙන්නම්. එතකොට ලීඩ් කෝඩ් කියන්නේ අර ඉන්ටර්විව් ප්‍රොබ්ලම්ස්. ඒ කියන්නේ නිකන් අර නිකන් SC jobs ගන්න කට්ටිය ට්‍රයි කරන්නේ මේ ලීඩ් කෝඩ් එකේ ප්‍රොබ්ලම්ස් එකට. වාලට නිකන් දැන් කරේ නැතත් ග්‍රැජුවේට් වුණාට පස්සේ හරි ග්‍රැජුවේට් වෙන ළම වෙල හරි මේ ලීඩ් කෝඩ් ප්‍රශ්න කරන්න මේ. ඊට පස්සේ ඇඩ් කෝඩ් කියන්නේ කෝඩ් ෆෝසස් වගේම කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් සයිට් එකක්. ඒකත් අර කෝඩ් ෆෝසස් එක ඇඩ් කෝඩ් එකයි පොඩ්ඩක් එඩියුකේෂනල් සයිට් එකට වැඩි. හැකර් රෑන්ක් එකයි ලීඩ් කෝඩ් එකයි තියෙන්නේ අර ජොබ්ස් වලට ජොබ්ස් හය කරන්න නම් ප්‍රැක්ටිස් වෙන්න වගේ. එතකොට ඒක තමයි ප්‍රැක්ටිස් සයිට්ස්. දැන් හැකර් රෑන්ක් එකේ මම පොඩ්ඩක් ප්‍රොබ්ලම් නිකන් සයිට් එකේ පොඩ්ඩක් හෑන්ඩ්ස් ඔන් ඇප් වෙන්න.
මේක තමයි හැකර් රැන්ක් වෙබ්සයිට් එක URL එක hackerrank.com. ඔයාලට නම් කම්පිටිෂන් එහෙම කරනකොට UCSC එකිනුත් තියෙනවා. අපිට මේක පටන් ගන්න කලින් ඔයාලට මම කලින් කතා කරපු දේවල් ගැන මොනවා හරි ප්‍රශ්න එහෙම තියෙනවා. ඉංග්‍රීසි DSA apply කරන්න ඕනේ වෙන දේවල් කීපයක් jobs ගන්න කියපුවා. ඒ වගේ දේවල් වලින් තියෙනවා නම් අහන්න මම කතා කරගෙන යන්නම්. මැත්තෙන් message එක දාන්න. එතකොට මේ අර UCS එකන කරන පොඩි පොඩි competitions ඒවා මේ ඔක්කොම නිය hacker and use කරන්න. එතකොට ලංකාවේ හුඟක් contest වල කියන්නේ SS code is more extreme ඒ වගේ දේවල් වලට use කරන්න hacker rank platform එක. එතකොට platform එකට ඔයාලා පොඩ්ඩක් practice වෙලා තියෙන එකත් හොඳයි. එතකොට ඔයාලා log වෙනකොට මේක log වෙන විදි දෙකක් තියෙනවා for companies and for developers. කියන for companies කියන්නේ ඔයාලගේ අර hiring platform එක. අර ඒක අපිට අදාළ නැහැ. එතකොට අපි developer කෙනෙක් විදිහට log වෙන්න ඕන. මම log වෙලා කියන හිතනවා. ඔව් හරි. එතකොට මේක මෙයාලගේ තියෙන ද අපි දැන් ඔයාලා C එහෙම කරනවා නම් මම හිතන්නේ C තාම තියෙන්නේ first years ලට. අර language specific problem set එකක් මේකේ තියෙනවා. නිකන් අර basic level එකේ ඉඳන් ටික අමාරු level එකට වගේ යනවා. එතකොට මම දැන් මේ C කියන topic එකට ගියොත් මේ අර මෙයාලා mark කරලා තියෙනවා easy, medium, hard කියලා difficulty level. එතකොට අර sub domains ඒ වගේ දේවල් තියෙනවා. අර වල DSA වලට විතරක් නෙමෙයි C ඉගෙන ගන්නකොටත් අර මේ hacker rank එකේදී මේ problem set එක වගේ කරා නම් මේ ඔයාලගේ university එකේ වැඩවලට ගොඩක් ලේසි වෙයි. එතකොට දැන් මම මෙතන බලන්නේ problem solving එක. එතකොට මෙතනදී ඔයාලා මේ problem solving කියලා තියෙනවා problem set එකක්. ඒකෙත් තියෙනවා easy, medium, hard කියලා. එතකොට අර data structures and algorithms කියන එක ටික ලොකු field එකක්. ඒකේ නියම අර topics එහෙම ගොඩක් තියෙනවා. ඒ topics වලට නිකන් කරන්න මොනවාද ෆිල්ටර් කරන්නත් පුළුවන්. දැන් උදාහරණයක් විදිහට දැන් CS වල නියම second sem එකේ වගේ ඔයාලට graph එහෙම ඉගෙන ගන්න තම ඊට පස්සේ ඔයාලට පුළුවන් නම් ඉතින් graph theory select කරලා ඉතින් ඊසි වගේ පොඩ්ඩක් දාලා එන problem stack solve කරන්න. එතකොට අර ඔයාලා ඉගෙන ගන්න easy graph problems නෑ medium මරේ. ඔව් ඒ වගේ අර ඔයාලා යුනිවර්සිටි එකේ ඉගෙන ගන්න දේවල් මෙතනින් කෙලින්ම මේ ඒ වගේ දේවල් problem solve කරන්නත් පුළුවන් මාර්ග මෙතන. එතකොට මම එක problem එකක් තෝරගත්තා solve කරන්න කියලා නිකන් මෙතන ඔයාලත් එක්කම. ඊට පස්සේ ඔයාලට idea එකක් එනවා නම් platform එක කොහොමද වැඩ කරන්නේ කියලා. එතකොට ඔයාලට තනියෙන් කරගන්න පුළුවන්. ප්‍රොබ්ලම් එක තමයි මේක. ප්‍රොබ්ලම් එක නම සේල්ස් බයි මැච් කියලා ඊසි ප්‍රොබ්ලම් එකක්. ඊසි කියන්නේ ටැග් එක ඊසි. මොකක් හරි මෙහෙම අර වෙල් ඩිෆයින් ප්‍රොබ්ලම් ස්ටේට්මන්ට් එකක් තියෙනවා. ඊට පස්සේ ඒකෙන් මොකක් හරි ඉන්පුට් එකක් දෙනවා. ඊට පස්සේ ඒ ඉන්පුට් එකෙන් අපි දන්න data structures උයි දන්න algorithm උයි use කරලා ඒකට answer එකක් හොයාගන්නවා. ඊට පස්සේ ඒ answer එක හොයාගෙන answer එක return කරන්න print කරන්න ඒ වගේ දේවල් තමයි කරන්න තියෙන්නේ. එතකොට දැන් hacker rank වල නම් අර නිකන් අර template file එකක් වලට දීලා දෙන්න. template file එකක් දීලා ඒක ඇතුලේ එක තැනක විතරක් code එක වෙනස් කරන්න වගේ තමයි තියෙන්නේ. දැන් මෙතනදී මම මේක කරනකොට පොඩ්ඩක් නියම් ප්‍රශ්නයක් වෙයිද ඔයාලා අර C දන්නේ නැත්නම් arrays වගේ කරලා නැත්නම් පොඩ්ඩක් අර තේරෙන්නේ නැති වෙයි.
බට ස්ටිල් මම නිකන් රෆ්ලි පෙන්නගෙන යන්නම්. එතකොට ඔයාලට ඉගෙන ගන්න වෙලාවක් හරි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් ඒත් අහන්න. එතකොට ප්‍රොබ්ලම් එක කරොත් ප්‍රොබ්ලම් එකේ කියන්නේ there's a large pile of socks that must be paired by color given an array of integers which is the color of 8 so determine how many pairs of socks in matching colors. Yeah. Basically මේ socks කතාව අතෑරියොත් කරන්න තියෙන අපිට array එකක් දෙනවා. ඒ array එකේ same ඉලක්කම තියෙන pairs ඉන්න. අපිට pair එකක් හදන්න බුණා එක ඉලක්කමෙන්. ඒ same ඉලක්කම තියෙන pairs කීයක් තියෙනවා කියන්නේ. දැන් උදාහරණයක් විදිහට මේකේ 1 2 1 2 1 3 2. මට මේ 1 1 වලින් pair එකක් හදන්න පුළුවන්. වසි 2 2 වලින් පුළුවන් එච්චරයි. ඔව්. එතන අනි අනික් ඒවායින් මට පයස් හදන්න බෑ. එතන මෙතන මේකේ උත්තරේ දෙකයි. එතකොට මෙයාලා මේකට මේ අපිට කරන්න තියෙන ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන්න කරන්න තියෙන මල ෆුල් ටෙම්ප්ලේට් කෝඩ් එකක් දීලා තියෙනවා අපිට. ඒක අපේ ෆන්ක්ෂන් එකක් තුත් ෆන්ක්ෂන් කියන ඒවත් කරලා නැතුව ඇති තාම කොහමරි එක තැනක් හදන්න. එතන අපිට කම්ප්ලීට් කරන්න තියෙන්නේ අපිට දුන්නොත් සොක්ස් කීයක් තියෙනවද කියලයි කලර්ස් කීයක් තියෙනවද කියලයි සොක්ස් ඇරේ එකේ තියෙන සොක්ස් මොනවද කියලායි දුන්නොත් අර නම්බර් ඔෆ් පෙයාර්ස් කීයක්ද කියලා තමයි අපිට හොයන්න තියෙන්නේ. එතකොට දැන් ඒ වගේ එකක් මම සෝල් කරනවා නම් කොහොමද කරන්නේ? මේ දින සොක් මර්ජන් කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා. ෆන්ක්ෂන් එක කම්ප්ලීට් කරන්න කියලා තමයි තියෙන්නේ. පොඩක් ක්ලියර් නැතුව ඇති ස්ටිල් නිකන් රෆ් අයිඩියා එකක් ගන්න. ඊට පස්සේ මේ එක එක දේවල් ඉගෙන ගන්නකොට මේවා තව තේරෙයි යන්නේ. එතකොට ඉගෙන ගත්ත දවසක මේවා සෝල් කරගන්න පුළුවන්. එතකොට මට දැන් දීලා තියෙනවා පළවෙනි ප්‍රශ්න තියෙනවා නම් අහන්න මම මේ කතා කරන්න ගමන්. ප්‍රශ්නේ තියෙන්නේ array එකක් තියෙනවා. array එකේ ඉලක්කම් කීයක් තියෙනවද කියලා අපිට තියෙනවා. ඒකේ same ඉලක්කම තියෙන pairs කීයක් තියෙනවද කියලා හොයන්න කියලා තියෙනවා. එතකොට මම ඒක සෝල් කරන්නේ කොහොමද? ඔයාලා ප්‍රෝග්‍රෑමින් දන්නේ නැතිනම් ප්‍රශ්න තේරෙන්නේ නැතිනම් නිකන් කාට හරි නිකන් මාක් කරේ සොලියුෂන් එකක් තියෙනවද ඒ කියන්නේ නිකන් කියන්නේ කෝඩ් කියලා නෙමෙයි චැට් එකේ දාන්න පුළුවන්. කෝඩ් එක අමතක කරලා නිකන් අර මම ඉලක්කම් ටිකක් දුන්නේ ඉලක්කම් ටිකේ පෙයස් කීයක් තියෙනවද කියලා හොයන්න. මොකද කරන්නේ? මට සොලියෂන්ස් නමකුත් ආවෙ නෑ. මෙහෙම හිතන්න මම දන්නවා නම් එක පාටකින් තියෙන සොක්ස් කීයක් තියෙනවද කියලා මන්න පෙයාස් කීයක් තියෙනවද කියලා සේමින් කාන්ස සේමෙන් ටිච එකක් සිලෙක්් වෙන කවුන්් එක දාලා ඒ කවුන්් එක දෙකෙන් බෙදර කවුන්් එක ගත්ත. හරියට හරි මේක තමයි කරන්න තියෙන්නේ. ඔව් ඉන්ටිජර්ස් ටික ගත්තා. ඒක සේම් ඉන්ටිජර් හැම ඉන්ටිජර් එකක්ම අර සේම් ඉන්ටිජර් එකකින් කීයක් තියෙනවද කියලා බැලුවා. ඒක දෙකෙන් බෙදුවා. ඒ කියන්නේ දෙකෙන් බෙදනකොට අර 2.5 වගේ එනවනම් ඒ කියන්නේ අර එකක්
පෙයා කරන්න බෑනේ. එතකොට අර ඔව් දෙකෙන් බෙදලා දශම ගාන අයින් කරාට පස්සේ ආන්සර් කියනවා. හරි උත්තරේ හරි. ඒක තමයි දැන් අපිට කරන්න තියෙන්නේ. මම දෙක කෝඩ් කරන්න. ඒක අර තේරුම් නැති වුණාට අවුලක් නෑ. එතකොට මම කරන්නේ ඇරේගේ ටයිප් එක මෙයාට ඉන්පුට් එක කන්ස්ට්‍රේන්ට්ස් වල දීලා තියෙනවා පාට එන්න පුළුවන් මැක්සිමම් 100යි කියලා. එතකොට මම කවුන්ට් එකක් තියාගන්න කලර්ස් වලට ID දීලා ඒව ගෲප් කරන්න හැදේ මොඩියුල් එක. ඕ හරි දැන් කලර්ස් වලට ID දෙනවා කියන එක කරන්න ඕනේ. දැන් කලර්ස් විදියට ඉන්ටිජර්ස් දෙන්න මේ ID දෙනවා කියන්නේ ඒ ඉන්ටිජර් එක යූස් කරනවා වගේ සීන් නැහැ තමයි. දුර කරන්න තියෙන්නේ මම දැන් හැම දැන් ඔය හැම කලර් එකකටම කීයක් තියෙනවද කියලා සේව් කරගන්න. ඒක කරන්නේ මම කවුන්ට්ස් කියලා array එකක් තියාගන්නවා. ඒකේ දැන් 100ක් වෙනකන් එන්න පුළුවන්. 101 කියලා දැම්ම අර කල 100 වෙන්නත් පුළුවන්. එතකොට මේක 0 index නිසා මේක shape තේරෙන ප්‍රශ්න. මම දැන් ඊට පස්සේ මුළු array එකම iterate කරනවා. ඊට පස්සේ counts එකේ n කියන්නේ මොකක්ද? number of socks. AR count කියන්නේ මොකක්ද? මන් දන්නේ මේ AR count කියලා ලැබන්නේ මොකක්ද කියලා. ඒක shape එක තියලා තියමුකෝ අපි. array එකේ i කියන value එක ගත්තා. ඊට පස්සේ a value එකනේ දැන් counts වල තියෙන්නේ අපිට දැන් manually. counts array එක මම initialize කරගන්නවා 0 වලට. ඒකට reason එක තමයි මේ locals මේ මම කියන දේවල් තමයි තේරෙන දේවල් කියන නම් කමක් නැහැ. මේ සී කරින් කරලා තියෙන කෙනෙක් කියන නම් තමයි මම කියන්නේ. මේ local scope එක අපි array එකක් හදනකොට ඒ values initialize වෙන්නේ මේ garbage values වලින්. ඒ කියන්නේ මොන හරි random ඉලක්කන් ටිකක්. එතකොට ඒ නිසා මම initialize කරගන්න ඕනේ හැම value එකක්ම. දැන් මම මොකුත් එකක් මොකුත් නැහැ කියන්නේ 0 වල 0 වලට. ඊට පස්සේ එකක් තියනවා කියලා ඒ පාටින් එකක් හම්බුන කියලා කවුන්ට් එකට දාගන්න. ඊට පස්සේ ආන්ස එක බින්දුව. ඊට පස්සේ මම ලූප් කරන් යනවා හැම කවුන්ට් එකක්ම. ආන්ස එකට ඇඩ් කරගෙන යනවා ඒ කවුන්ට්ස් වල මෙදීම දෙක. එතකොට අර පහක් තියෙනකොට පහ දෙකෙන් බෙදුවම දෙක ඇදිසම පහක් වෙනවා වගේ සීන් එකක් මම ගියේ. එතකොට අපි උත්තරේ ගන්න ඕනේ දෙකනේ. ප්‍රයාස දන්න පුළුවන් දෙකයි. අර ඒ වගේ දේවල් මෙතන මම කන්සිඩර් කරේ නැත්නම් මේ සී වල ඉන්ටිජර් එකක් දෙකෙන් බෙදනකොට උත්තරේ එන්නේ ඉන්ටිජර් එක දෙකෙන් බෙදලා තව ඩෙසිමල් මොන හරි සෙට් කරනනම් ඒ ටික ඉක්මනට වෙලා. එතකොට ආන්ස එක මේ විදිහට හරි. එතකොට මට ආන්ස එක මේ විදිහට රිටර්න් කරන්න තියෙනවා. දැන් හරි. දැන් මෙහෙම තමයි මම ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන්නේ. එතකොට දැන් මම මොකක් හරි ඔයාලට සී ඉගෙන ගන්න හරි මොකක් හරි ප්‍රොබ්ලම් එකක් සෝල්ව් කරලා ඊට පස්සේ මුලින්ම කරන්න තියෙන්නේ මෙතන මේ රන් කෝඩ් කියලා ඔප්ෂන් නැති වෙන ඒක. එතකොට එයාලගේ අර ටෙස්ට් කේසස් තියෙනවා sample test cases. sample test cases වල රන් කරලා ඊට අපිට ඉන්පුට් එකයි අවුට්පුට් එකයි බලා ගන්න පුළුවන්. එතකොට හරිනම් හරි කියලා වටනා වැරදි නම් වැරදි කියලා එන්නේ. එතකොට අපිට අර ඉන්පුට් අවුට්පුට් එක දෙකම තියෙන නිසා මොකක්ද මෙතන ප්‍රශ්නේ වුනේ
expected output එකක් කියන අර ප්‍රශ්නේ උනේ මොකක්ද කියලා දේවල් හොයාගන්න පුළුවන්. ඊට පස්සේ samples ටික හරිනම් submit කරන්න තියෙනවා. මේ test cases ඔක්කොම හරි. අන්න මෙන්න මේ විදියට තමයි මේ hacker rank වල problem solve කරන්නේ. දොර ප්‍රොබ්ලම් සෝල්විං කේරකේ ගියාට පස්සේ වල DSA දේවල් හම්බෙන්නේ දැන් මේ වගේ මේ ප්‍රොබ්ලම් එකට එහෙමනම් අර නිකන් මුකුත් එහෙම ලොකු ඇල්ගොරිතම් එකක් කරලා යූස් කරන්න ඕනේ නැහැ ඊසි ප්‍රොබ්ලම් එකක්නේ එතකොට ඒ උනාට අර ඔයාල මොන මොන හරි ඇල්ගොරිතම්ස් ඉගෙන ගන්නකොට අර ඒකට අදාළව කරනකොට පොඩ්ඩක් අර ඒක ඇප්ලයි කරලා ටිකක් මීට වඩා හાર્ඩ් ප්‍රොබ්ලම් සෝල්ව් කරන්න සෙට් වෙයි එතකොට ඔයාල දැන් C එහෙම මුලින් ඉගෙන ගන්නකොට අර ඒ වගේ මේ වගේ ප්‍රොබ්ලම්ස් කරා නම් අර ඔයාලට සින්ටැක්ස් එහෙම දැන් අර පේපර් එකනේ ලියන්න වෙන්නේ එක්සෑම් එකට අර සින්ටැක්ස් එහෙම පොඩ්ඩක් මතක හිටින විදිහට පාඩම් කරන්න දෙයක් නැහැ මේ විදිහට අර පොඩ්ඩක් ලියුවා ඒක තමයි මට පෙන්වන්න ඕන උනේ ඊළඟට ඊළඟට මම මේක ඉවරුණාට පස්සේ ඔයාලට හැකර් රෑන්ක් වලම කන්ටෙස්ට් එකක් දාලා තියෙනවා මම දැන් මේක 9ට පටන් ගන්න දැන් ඔව් 9ට පටන් ගන්න හෙඩර 9 වෙනකන් ඔයාලට ඒ කියන්නේ මම දැන් මෙතන ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන ඒ විදිහට ප්‍රොබ්ලම් සෝල්ව් කරන්න තියෙන්නේ ඔව් එතකොට ඒක මේ අර ඉන්ෆිනිට් ලූප් එකෙන් ටාස්ක් එක කම්ප්ලීට් කරන අයට දෙන මොනවා හරි දේවලුයි එතකොට ෆස්ට් ප්ලේසස් පහට ඊ තින්ක් ස්ටිකර්ස් හම්බෙන ඒ කන්ටෙස්ට් එක කරා එතකොට සෙෂන් එකේ මම කතා කරන්න ආවේ එච්චරයි ඔයාලට මොනවද ප්‍රශ්න තියෙනවද මොනවාම හරි නිකන් රිලේටඩ් දෙයක් හරි උගන්න බෙදේ ගැන ප්‍රශ්නයක් හරි මොනාරි extra information ඕන නම් මොනාරි තියනවා නම් session එකේ recording ගන්න පුළුවන්ද කියලා අහන්න මම හිතන්නේ ඔව් පුළුවන් refer කරන්න හොඳ platform එකක් සී ෆන්ඩමෙන්ටල්ස් නම් ඉගෙන ගන්න අපේට යුනිවර්සිටි එකේ ප්‍රෝග්‍රෑමින් ඉන් සී කියන මොඩියුල් එක කරනකොට අපිට අර මැටීරියල්ස් වලට දුන්න පොතක් ඒක අර පොඩ්ඩක් අර එන්නම ලෝ ලෙවල් එකේ නම් අර ෆන්ඩමෙන්ටල්ස් ඔක්කොම ටික තිබුණා මම ඒක බලලා ඔයාලට ෂෙයා කරන්නම් එතකොට ඊට පස්සේ අර තියරි ටික බලා ගන්න ඒකෙන් ඊට පස්සේ අර හැකර් රෑන්ක් වගේ ඇවිල්ලා පොඩක් ප්‍රොබ්ලම්ස් ටිකක් කරගන්න එක තමයි තියෙන්නේ නිකන් අර සින්ටැක්ස් නිකන් ගොඩක් ෆැමිලියර් වෙන විදියට සමහර වෙලාවට නිකන් පොතෙන් බැලුවට වඩා මේ කියන්නේ පොතෙන් බලන එක හදාගෙන සමහර නිකන් අර ෆන්ඩමෙන්ටල් තියරිස් එහෙම තියෙන ඔය ලැන්ග්වේජ් එකේ සින්ටැක්ස් ඩිසයිඩ් කරනකොට ඒ වගේ දේවල් ඒකෙන් තේරෙයි ඊට පස්සේ අර පොඩක් ප්‍රැක්ටිස් වෙන මේ හැකර් රෑන්ක් වලට ඇවිල්ලා අර C ප්‍රෝග්‍රෑමින් කියලා තියෙන ප්‍රොබ්ලම් සෙට් එක කරන එක තමයි හොඳ ඊළඟට අපේ පේපර්ස් වල C සින්ටැක්ස් ලොකුවට බලනවා ලොකුවටම කියන්නේ නේ ඇකියුරේට්ද කියලා බලයි ඒ වුණාට අර නිකන් මම හිතන්නේ නිකන් බය වෙන්න තරම් නිකන් ලොකු අමාරු සින්ටැක්ස් අහන්න නෑනේ ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි සින්ටැක්ස් එක හරියට තියෙන්න ඕන
100% correct වගේ වෙන්න ඕන. ඔව් 100% correct වෙන්න ඕනේ. අර 100% correct ලියන්න බැරි තරම් complex දේවල් අහන්න නැතිව. ඒක ඇත්තට බය වෙන්න එපා. ප්‍රශ්න තියෙනවද? ඉස්සරහට IEEE ක්ලබ් එකට ජොයින් වෙන්න මොනවද කරන්න ඕන? ඒක ඔයාලට කතා කරලා දේවල් කිය මට මෙතන කියන්න තරම් දෙයක් නැහැ. ඔයක ක්ලබ් එකට ජොයින් වෙන්න කතා කරයි එහෙම පුළුවන් දවස් කාලවලදී. බැච් එකට මේ ඉන්ෆර්මේෂන් ෂෙයා කරන්න. ඔව් තව මේ වගේ සෙෂන්ස් තියෙනවා. තව මොනවද ගේම් ඩෙවලොප්මන්ට් එකකුයි. තුනක් හතරක් සමහරවිට තියෙනවා. ඔව් තියෙනවා. හරි වගේ නේද? Thank you, Lakshith. That was concise and very well delivered. I'm sure it was quite helpful to our participants. Please accept this token of appreciation. Make sure to submit your tasks, become a winner, and receive beautifully designed stickers to celebrate and showcase your achievement. And the next upcoming session would be game development. Make sure to attend that as well to grab your certificates. Now you have a few minutes to raise any additional questions related or unrelated to the session. You can drop your questions in the chat box or raise your hand to ask them. Additionally, we have provided a feedback form in the chat box, so please take a minute to fill it out. You can switch on your mics and proceed with the questions, and the OC committee is looking forward to answer them. Whatever. ඕනම දෙයක් අහන්න. Session එක සම්බන්ධව or else IEEE සම්බන්ධ ඕනම දෙයක් තියෙනවා නම් අහන්න පුළුවන්.